තුමියට දෙහින්නේ ස්තුති අතිපූජ්‍ය තීර්ථගල්ලේ ආනන්ද සිරි ස්වාමින් වහන්සේට මෙතෙන් පටන් මේ ධර්ම දේශනාව සිදු කරගෙන යන්නට ඊටමත් ගෞරවයෙන් යුතුව වන්දනීය පූර්වකව ආරාධනා කර සිටිනවා. සාදුකාරය නමස්කාරය කියන්නේ පන්සි සමාදන් බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි තිසරණේන සද්දින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අපමාදේන සම්පාදේත දසාත්කාරය පාතන සදාවන්ත මහත්මවරුනි අද මේ සන්ධ්‍යා භාගයේ මේ ඉංජිනේරු සේවා බලකානේ 8 වෙනි. 8 වෙනි ඉංජිනේරු සේවා ඒ බලකායේ මහත්මීන් මේ ධර්මයේ ශ්‍රවණය කරන්න මේ ලෑස්ති වෙලා ඉන්නේ. ධර්මය කියලා කියන්නේ මොකක්ද? දැන් අපි ධර්මයේ බණ අහන්නේ මේ ළඟ මෙතනින් බුද්දිස්ට් එකක් තියෙනවා. ඉතින් මේ වෙලාවේ බණ කියනවා. මේ 24ෙම බණ එක බණ තුන් පාර ගන්න ඒකේ දාසනේ මම තරම ධර්මයේ දේශනා කරනවා. හොඳ යෝගයක්. බණ ධර්ම දේශනාවක් කියන්නේ මොකක්ද? ධර්ම දේශනාවක් කියලා කියන්නේ ප්‍රඥාවන්ත මිනිසුන්ගේ හිතේ නිවීම පිණිස කරන්නා වූ කතාවක්. මොකක්ද ධර්ම දේශනාවක් කියන්නේ? ප්‍රඥාවන්ත මිනිසුන්ගේ හිතේ නිවීම සඳහා කරන්නා වූ කතාවක්. ඒකට කියනවා ධර්ම දේශනාවක්. ධර්මය දේශනාවක් වටින්නේ ප්‍රඥාවන්ත මිනිසුන්ට විතරයි. ඒකයි බුදුහාමුදුරුවෝ දේශනා කරේ පඤ්ඤාවන්තස්ස ආයන් ධම්මෝ නායන් ධම්මෝ දුප්පඤ්ඤා. මම දේශනා කරන ධර්මය ප්‍රඥාවන්ත මිනිසුන්ට හැර මෝඩයන්ට නෙමෙයි. මිනිස්සෙගේ ප්‍රඥාව කියලා කියන්නේ මොකක්ද? මොකක්ද ප්‍රඥාව කියලා කියන්නේ? තමන්ගේ අඩුපාඩුකම යමෙක් දන්නවා නම් ඔහු මෝඩයෙක් නොවන්නේ. ඔහු ප්‍රඥාවන්තයෙක්. ඔහු කවුද? ප්‍රඥාව. තමන්ගේ අඩුපාඩු දන්න කවුරු හරි දන්න කෙනෙක් ඉන්නවා නම් ඔහු ප්‍රඥාවන්තයෙක්. ඒ කියන්නේ මොනවද අඩුපාඩු? මනුස්ස ජීවිතවල මොනවද අඩුපාඩු? මහත්මී හිතන්නේ මොනවද අඩුපාඩු? ඒතයි මොනවද වැරදි? මහත්මීට හිතන්නේ මනුස්ස ජීවිතවල තියෙන වැරදි මොනවද?
ඒවා සාමාන්‍ය දේවල්. මම කියන්නේ මම දැන් මෙතන මේ යුද හමුදාවක මෙතන නිලතලවල ප්‍රශ්න තියෙන නිසා මම අහන්නේ. මොකද මම හමුදාවේ මහත්ම මහත්මියන්ට බොහෝ කාලයක් ජීවත් වෙලා තියෙනවා. නිසා දැන් මේක සාමාන්‍ය ධර්ම ගෙදරක වගේ නම් මම දිගටම අහනවා. නමුත් මෙතන තියෙන මේ රැන්ක් වලට කරු කිරීම මේක තියෙනවා. ඒවා තියෙන්න ඕනේ. ඉතින් හමුදාවක් නැත්නම් පාලනය වෙන්නේ නැහැනේ. යුද්ධ කාලේ තිරුකුණාමලය කෝකිලායි එතකොට ওই පැත්තේ බන්නෝ කියපු කැම්ප් එකක් නැහැ. මම යුද්ධ කාලේ හිටියේ 6VIR එකත් එක්ක. එතකොට ඒක තිරුකුණාමලය. ඉතින් මම ඉතින් හමුදාවේ නිලතල පිළිබඳව දන්නවා. ඒ නිසා මම මෙතෙන්දී දිගින් දිගට මේ මහත්ම මහත්මියගේ ප්‍රශ්න අහන්න යන්නේ නැහැ. මොකද එතකොට යම් අපහසුතාවයකටපත් වෙන්න පුළුවන්. හැබැයි අපහසුතාවයකටපත් නොවි බණක් කියලා ඉතින් වැඩක්. මොකද ඒක හදවතට දැනෙන්නේ. නමුත් මේක මේ පින්නතුන්ගේ රාජකාරී මට්ටමේ සිද්ධ වෙන දෙයක් නිසා අපි බලමු වෙන උදාහරණ උපමාරගෙන. මම ඇහුවේ මිනිස්සෙගේ ප්‍රඥාව කියන්නේ තමන්ගේ අඩුපාඩු දන්නා තමයි. මොකද්ද? තමන්ගේ අඩුපාඩු තමන් කොච්චර දන්නවද? ਉਹ ප්‍රඥාවන්තයෙක්. තමන්ගේ මොනවද මිනිස්සෙගේ තියෙන දුර්වලකම්? ආසාව, විවිධ ආසාවන්. එතනින් ගියාට පස්සේ මසුරුකම්, ඉරිසියාව, කෝපය, වෛරය, ගුණමකුකම, ලොකුකම. මොකද්ද ලොකුකම කියලා කියන්නේ? මොකද්ද මාන්නේ කියලා කියන්නේ? මට මෙච්චර දරුවෝ ඉන්නවා, මගේ මහත්තයා මෙහෙම කෙනෙක්, මගේ නෝනා මෙහෙම කෙනෙක්, මගේ නිලය මේ වගේ දෙයක්. ඒ වගේ මිනිස්යන්ට ඒවත් තියෙන ලොකුකම. මොකක්ද තියෙන්නේ? අපි මේ પરම්පරාවේ අය, අපි මෙහෙම මේ ඉස්කෝලවල ඉගෙන ගත්ත අය ආදී ලොකුකම් මිනිස්සුන්ට තියෙනවා. තමන් කරන රැකියාවන් පිළිබඳව ඒවා ඒ ලොකුකම නිසා මිනිස්සු ගොඩාක් දුක් විඳිනවා. ඒ වගේම තණ්හා, වාසාව, ඉරිසියාව, කෝපය, වෛරය තමන්ට කොච්චර තියෙනවද කියලා තමන් දන්නවා. තමන්ට ඒව කොහොමද තමන්ගේ හිතේ වැඩ කරන්නේ කියලා තමන් ඔහු ප්‍රඥාවන්තයෙක්. ඔහු කවුද? ප්‍රඥාවන්තයෙක් බව බුදුහාමුදුරුවෝ දේශනා කරනවා. බුදුහාමුදුරුවෝ කියනවා තමන්ගේ වැරදි කවුරුහරි දැනගෙන ඉන්නවනම් ඔහු මෝඩයෙක් නෙවෙයි. තමන්ට මේ දුර්වලකම් තියෙනවා කියලා ඒ කියන්නේ තමන් ආබාධිතයි කියලා දන්න. තමන් ලෙඩ වෙලා කියලා දන්න. අන්න ඒ අයට එවැනි මිනිසුන්ට තමයි බුදුන් වහන්සේගේ ධර්මය වටින්නේ. මොකද තමන්ට ලෙඩක් වෛද්‍යවරයෙක් ඕන වෙන්නේ ලෙඩක් තියෙන මිනිස්සෙට. ලෙඩක් තියෙදි දන්නේ නැත්නම් ඔහුට වෛද්‍යවරයෙක් මුණ ගැහෙන්න යන කවදාවත් හිතෙන්නේ නැහැ. හිතෙන්නේ. බුදුහාමුදුරුවෝ කියන්නේ සත්තට වෙන බව දුකට වේදාන මේ බව රෝගයට ප්‍රතිකාර කරන එකම වෛද්‍යවරයා බුදුහාමුදුරුවෝ. එතකොට ඒ වෛද්‍යවරයා හා උන්වහන්සේගේ ශ්‍රාවකයන් මුණ ගැහෙන්න එන්න ඕන තමන්ගේ ආබාධ ටික දන්න. එතකොට ඒ ආබාධය ඇවිල්ලා කිව්වම සදාතනික පිළිතුරක් සපයන. ඒ සදාතනික පිළිතුර සපයන වචන වලට ධර්මයයි කියනවා. වා කියනවාද? ධර්ම දේශනාවක් කියනවා. දැන් සූත්‍ර පිටකයේ පුරාම තියෙන්නේ. බුදුහාමුදුරුවෝ ගාවට ඇවිල්ලා තමන්ගේ ප්‍රශ්නයක් කියනවා. ඒ ප්‍රශ්නෙට බුදුහාමුදුරුවෝ එකෙල්ලේ නිවැරදි පිළිතුරක් දෙනවා. ඒක පස්සේ ත්‍රිපිටක ධර්මයේ වශයෙන් අපි දැන් පාඩම් කරනවා. එතකොට පොතේ බණ 1000ක් ඇහුවත් බණ ලක්ෂයක් ඇහුවත් ආබාධ දන්නේ නැති මිනිස්සයාට බණේ නැති වැඩක්. ඇයි? එයාට හොඳ කරගන්න කිසිම දෙයක්. එයාට කරගෙන සුවපත් කරගන්න දෙයක් නෑ. එයා යාගේ ලෙඩ තියෙනවා කියලා පිළිගන්නේ. මම පෙරේදා දවුරුකන්නල විහාරස්ථානයේ ආසන්න ගමක ධර්ම දේශනාවක් කරා. මම එතන ඉන්න අම්ම කෙනෙක් ළඟ ඉන්න කෙනෙක්ගෙන් ඇහුවා ওই කතාව මේ කතාව මේ විදිහටම කියලා. ඔයගේ වැරදි අඩුපාඩු කොච්චර තියෙනවද? අනේ මට නම් ඒව කක්කක් නැහැ. මට එහෙම අඩුපාඩු නෑ. මම දැන් ගොඩක් කල් ඉඳලා බණ අහනවා. ගොඩක් කල් ඉඳලා මේ ධම්ම මාර්ගයේ යෙදෙනවා. මට අඩුපාඩු දැන් නෑ. කියන්න තේරෙන්නේ නෑ. මම කියනවා ඔබ ගෙදර ඵලයක්. ඔබට බණ කියලා ඇති වැඩක්. අඩුපාඩු නැති කිසිවෙට ධර්මයේ දේශනා කරන වැඩක් නෑ. ඒ උඩ හදාගන්න කියලා කිසි දෙයක්. එහෙනම් මේ ධර්මයේ වටින්නේ අඩුපාඩු තියෙන මිනිසුන්ට. අඩුපාඩු හදාගත්ත අය මුනිවරු බවට පත් වෙනවා. ඊපස්සේ ඒගොල්ලෝ නැවත අඩුපාඩු තියෙන අය සුවපත් කරන්න වචන කියාගෙන යනවා. Taman හිත හදාගත්ත විදිය. ඉතින් ගොඩාක් මිනිස්සුන්ට බණ ඇහුවට තේරෙන්නේ නැහැ පින්නතුනේ. මොකක්ද මේ තමන්ගේ ඇතුලේ කොච්චර අඩුපාඩු තියෙනවද කියලා.
හිතලා නැහැ. කල්පනා කළා නැහැ. ඒක පිළිගන්නේ නැහැ. ඉතින් Tamanට ලෙඩක් තියෙනවා කියන පිළිගන්නේ නැති තාක්කල් ප්‍රතිකාර කරලා ඇති වැඩ. ඒක අපතේ යනවා. කොච්චර බෙහෙත් තුන්නු ලියලා බෙහෙත් අතර දුන්නත් නොමිලේ බෙහෙත් දුන්නත් ඔහුට ලෙඩේ තියෙන බව දන්නේ නැත්නම් කවදාවත් ඒ පානය කරන්නේ. එයා ඉස්සෙල්ලා මොකද්ද මේ ධර්මයේ ශ්‍රවණය කරන්න කලින් වෙන්න ඕනේ. තමන්ගේ අඩුපාඩු කියන්න පුළුවන් මට මේ වගේ අඩුපාඩුවක් තියෙනවා. ඔබ වහන්සේ කොහොමද කියන්නේ මේක හොඳ කරගන්න? එන්න මම කෙලින් මේ කේල්ලේ කියනවා. මෙන්න මේක කරපන්. එතකොට හොඳ වෙනවා. අනේ කියන වචනේ වලට කියනවා ධර්මයේ දේශනා කරනවා කියලා. මොකක්ද කියනවා කියලා? ධර්මයේ දේශනා. කායික රෝග වලට සුවපත් කරන්න තමයි වෛද්‍යවරු ඉන්නේ. කායික වෛද්‍යවරු. මානසික රෝග තියෙන මිනිස්සුන්ට ඉරිසියාව, කෝපය, කුහකකම, ආසාවන්, තණ්හාවන්, කාම පිපාසයන් ඒවා තියෙනවා. ඒවට වෛද්‍යවරුන්ට උත්තර දෙන්න බෑ. ඒවට උත්තර දෙන්නේ මනෝ වෛද්‍යවරු. අර ලෝකේ ශ්‍රේෂ්ඨ මනෝවිද්‍යාව බුදුදහම ඒ ගැන හොඳට හදාarලා පුරුදු කරපුවාගෙන අහගන්න. කටපාඩම් කරගත්තා කියන අහල වැඩක් නැහැ. ඒක කොහොම ඒ බාන්න මොකද යන්නේ කොහෙද ගෝ මල්ලේ පොල් කියන. Tamanට තියෙන්නේ වෙනම ප්‍රශ්න ටිකක්. වෙනම ප්‍රශ්න ටිකකට උත්තර ටිකක් කියලා. ඒක Tamanට ඇති වැඩක්. Tamanට ඇති වැඩක් නෑ. Tamanගේ ගැටලුවට ඒකෙන් පිළිතුරක් ලැබෙන්නේ නැහැ. පිළිගාවක් තියෙන කෙනෙක්ට උනට බෙහෙත් දීලා නැටන්නේ. ඒ වගේ තමයි. මේ ධර්මයත් ඒ වගේම තමයි. මේ මිනිස්සුන්ගේ මානසික ලෙඩවල් වලට හදපු ඖෂධයක්. මේ පරිස්සමෙන් පානය කරන්න ඕනේ. ලෙඩක් එකපාර හොඳ වෙන්නේ නැහැ. ටික මේ ධර්මයේ පිහිට ලබා ගන්න ඕනේ. හිත එකපාරට හදන්න බෑ. සාංශාරිකව පුරුදු තියෙන මේ ජීවිතේ බොහෝ කාලේ අවුරුදු 20ක් 30ක් පුරුදු වෙච්ච දේවල් එකපාර හදා ගන්න බැරි වෙන්න පුළුවන්. හැබැයි නියම ධර්මයේ හැවොම ටික හදා ගන්න පුළුවන්. ටික. තෝකං කණේ ටික මේ හිත හදන්න පුළුවන්. මේ හිත හදන්න බැරි නම් මේ ධර්මයේ කිසි වැඩක් නැහැ. බුදුහාමුදුරුවෝ ධර්මයේ කිසි වැඩක් නැහැ. හිතක් හදා ගන්න බැරි නම්. තාමත් තමන්ගේ ලෙඩ රෝග හඳුනාගත්ත මිනිස්සුන්ට මේ ධර්මයේ හිත සුවපත් කරගන්න පුළුවන්. ඒක පොත්වල තියලා වැඳ ඉඳලා වැඩක් නැහැ. බුදුන් වහන්සේට මෙහෙම මල් පූජා කරන එක හොඳයි. නමුත් ඒ පූජා කරන්නේ මේ පිළිමයට මිසක් සත්‍ය බුදුන් වහන්සේට බුදුහාමුදුරුවෝ කියලා තියෙන්නේ මෙහෙමයි. මාව කවදාවත් මාගේ රූපයෙන් උඹලාට දැකිය මාව දකින්න නම් මගේ ධර්මයෙන්ම මාව දැකගත. මොකද්ද ධර්මය? තමන්ගේ ලෙඩේ සුවපත් වුණාම හිතට දැනෙන සැනසෙල්ල. නිවීමක්, නිදහසක්. ඒ නිදහස උදා කරන වචනකේ බුදුහාමුදුරුවෝ අන්නේ නිදහස තුලින් දැනෙනවා බුදුන් වහන්සේගේ හිත. බුදුන් වහන්සේ අර කවුද කියලා ඒක හදවතට දැනෙන එකක් නිසා පොත්වල ලියන්න පුළුවන් දෙයක්. අන්න උඩ කියන බුදුන් දැකලා. බුදුන් වැඳලා. එතකොට මිනිස්සුන්ගේ තියෙන අඩුපාඩු ඇහුවට පස්සේ අරම දැන් මම මේක පැහැදිලි කරලා දෙනවා මේ අම්මකෝ මට පොඩි අඩුපාඩුවක් තියෙනවා හාමුදුරුවෝ. මොකද්ද? අපේ මහත්තයා වෙලාවට ගෙදර එන්නේ නැතුණා මට තරහ යනවා. මොකද්ද ප්‍රශ්නේ? මහත්තයා වෙලාවට ගෙදර එන්නේ නැති වුණාට පස්සේ මට තරහ යනවා. හරි. ඒක අඩුපාඩුවක් තමයි. අපි හිතනවා නම් මේ බණ කියලා කියන්නේ වෙන මොකක් හරි කියලා. ඒක නෙවෙයි. බණ කියන්නේ අපේ ජීවන මානසික ගැටලු වලට තියෙන පිළිතුර. ඔබ හිතන්න බෑ මේ ධර්මයේ මහා ලොකු අහස තියෙන දේවල්. ධර්මය අනුව ඔබේ ජීවිතේ ඔබට තියෙන ප්‍රශ්න වලට දෙන්න පුළුවන් නියමම පිළිතුර තමයි ඒ ප්‍රශ්නය निराකරණය කරගන්න දෙන පිළිතුර තමයි ධර්මය. ඒ අම්මා ඔන්න එයාට තේරුණා දැන් අඩුපාඩුවක්. මොකද්ද? මහත්ය වෙලාවට ගෙදර එන්න නැතුණා පැය දෙක තුනක් ඒ තරහ හිතේ තියෙනවා. සරල දෙයක් මිනිස්සුන්ට කොහොම සරල දෙයක්. නමුත් ඒක සරල දෙයක් නෙවෙයි. ඒ ආබාධය බොහෝ කාලයක් තිස්සේ මම කොච්චර කාලෙ වෙට ඔක තියෙනවද? දැන් අවුරුදු ගණපු දවස් ඉඳලා ඔක තමයි. කියන්නේ මේ පුංචි ප්‍රශ්නයක්. නමුත් ඒක निराකරණය කරගන්න කවදාවත් පුළුවන් කියලා එයා හිතලා මම ඇහුවා අම්මට දැන් ලෙඩේ තේරුණානේ. ලෙඩේට හේතුව මොකක්ද? ලෙඩේ මොකද්ද? වෙලාවට එන්නේ නැහැ කියලා තරහ. තරහ යන වෙලාවට මිනිස්සෙක් සතුටක් තියනවද? කිසිම සතුටක් නැහැ. තරහින් ඉන්න කිසි මිනිස්සෙක් ඒ තරහ ඉන්න මොහොත තුල සතුටින් ඉන්න බෑ. මේ ලෝකේ යමෙක් තරහින් නම් යම් මොහොතක ඉන්නේ ඔහුගේ ජීවිතේ එකම දෙයක් නෑ සතුට නෑ. ඒක ඒකාන්ත සත්‍යය. තරහින් ඉන්න හැම වෙලාවෙම මනසේ තියෙන පීඩාවක්, අසහනයක්, දුක ඕනම මිනිස්සෙක්ට මේ ලෝකේ. ඒතර තේරුම් ගත යාට එහෙම ලෙඩක් තියෙනවා. බයවා ඒ අම්මගේ ඔබතුමී හිතන්නේ හේතුව මොකක්ද? හේතුව දැනගත්තත් හේතුව අයින් කරාම ලෙඩේ හොත වෙනවා. උඩින් තියෙන හැරව ටික අයින් කරලා වැඩක් නැහැ. යට තුවාල තියලා.
හැරව අයින් කරලා දාලා පුළුම් කැල්ලක් දාලා අතුල හාරලා මොකද වෙන්නේ? ඒ රෝග මූලස්ථාන ඉවර කරලා දානවා. යකඩ කැල්ල ඇඟේ වැටෙනම තියාගෙන ඉන්න දෙන්නේ නැහැ. ඔපරේෂන් දෙක තුනක් හරි කරලා ඒක ඉවත්. ඒ වගේ. එයා කියනවා මෙහෙම. මම හිතනවා මගේ මහත්තයා වෙලාවට එන්න ඕනේ. මොකද හේතුව? මම හිතනවා මගේ මහත්තයා වෙලාවට ගෙදර එන්න ඕනේ. හරි හේතුව තියෙනවා. පුංචි හේතුවක්. මොකද වෙලාවට එන්න ඕනේ කියලා එයා හිතන් ඉන්නවා. ඉතින් මං කෝ දැන් ඔබට දැන් මොකද කරන්න තියෙන්නේ? දැන් බාදේ ඉඳලා හිතපන් වෙලාවට එන්න ඕනේ නැහැ කියලා. සම්මයි. දැන් මේ තාක්කල් දුක්කින්ද වෙලාවට එන්න ඕන කියලා දාගෙනනේ. ඒක අනිත් පැත්ත මොකද්ද? වෙලාවට එන්න ඕන වෙලාවක. දැන් ඕන වෙලාවක එන්න කියලා වංකම හිත ඇතුළට පුරුදු කරගත්තොත් එයා මොන වෙලාවවත් තරහ යනවද? අවුරුදු 14ක 15ක ප්‍රශ්නයක් එක මොහොතින් ඉවරයි. අවුරුදු 14ක 15ක තමන්වත් තමන්ට ලෙඩක් තියෙනවා කියලා දැනගන්න නැතුණා පස්සේ මතක් කරලා දුන්නම තේරුණා මේ වගේ ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් සරලම හේතුව වෙනස් කරන්න තියෙනවා. හිතනවා මහත්යගේ ජීවිතේ මගේ ජීවිතේ නේද? මම අවුරුදු 14ක් තිස්සේ කොච්චර දුක් විඳත් මූට වෙලාවට එන්න කියලා මූ එන්නේ නැතුව මම දුක් විඳින එක විතරයි අද ඉඳලා හිතනවා. උඹට ඕන වෙලාවක වරේ. පස්සේ හැබැයි අවුරුදු 14ක එක දිගට හිතපු දෙයක් එකපාරට හිතලා වෙනස් කරන්න බෑ. ටික දවසක් යන්න පුළුවන්. දැන් මේ විදිහට ඇය හිතන්න පුරුදු වුණාට පස්සේ අයි පරක් වෙලනොත් ටික දුකක් දැනෙනවා. මතක් වෙනවා. උන්වහන්සේ දේශනා කරා දැන් ඔබ හිතපන් වෙලාවට එන්න ඕනේ නැහැ කියලා. මොන මතක් වෙනවා. අර කිව්ව කාරණේ මතක් වෙනවා. ඊට පස්සේ අයි ඊළඟ දවසේ එනවා අයි අමතක වෙලා අයි තරහ ගන්නවා. තරහ ගන්න අයි මතක් වෙනවම ටික දවසක් මාසයක් විතර හිත හදනකොට මොකද වෙන්නේ? තරහ යන්නේ සතුට ඉතුරු වෙනවා. මොකද ඉතුරු වෙන්නේ? සතුට. පොඩි දෙයක්. මේ මිනිස්සු මේ ලෝකේ දුක් විඳින්නේ පුංචි ප්‍රශ්නයකට උත්තරය හොයාගන්න බැරුව. බුදුබණ කියලා කියන්නේ තමන් හිත සුවපත් කර ගැනීම මිසක් වෙන මොකක්වත් ඕනෝයි ත්‍රිපිටක ඕන එකක් පෙරලා බලන්න. බුදුහාමුදුරනේ ඒ ප්‍රශ්න ජීවන ගැටලුව කියනවා. ඒ ගැටලුවට බුදුන් වහන්සේ දෙන නිවැරදි විසඳුම ඔවුන්ගේ නිර්වාණය බවට පත් වෙනවා. එතකොට පින්නතුනේ ඔය එක. එතකොට තව අම්ම කෙනෙක් කිව්වා මෙන්න මෙහෙම ප්‍රශ්නයක් මට තියෙනවා. දැන් ඔන්න ඒගොල්ලන්ට තේරුණා මේක තමයි බණ කියන්නේ. තව අම්ම කෙනෙක් කිව්වා මටත් ආමුදුනේ ප්‍රශ්නයක් තියෙනවා. දැන් ගොඩාක් කල් ඉඳලා මගේ දරුවොත් එක්ක මට ප්‍රශ්නේ තියෙන්නේ. මම තියපු දේ තියපු තැන නැහැ. මම තියපු දේ තියපු තැන මට එතකොට තියපු තැන නැහැ කියලා දන්නකොට මං කිඩි ගන්නවා. තියපු තැන නැහැ කියලා දකින්නකොට මම ගිනි ගන්න මම විනාඩි 10ක් 15ක් අනිවාර්යෙන් කෑ ගහන සමහර දවසක් දෙකක්ම කෑ ගහනවා. එහෙම අම්මනේ. දැන් බලන්න කවදාවත් හිතන්නේ නැහැ මේක ජීවිතේ තියෙන ප්‍රශ්නයක් කියලා. හැබැයි විනාඩි 15කට දවස ගානේ කෑ ගහලා අවුරුදු 10ක් 15ක් දරුවන්ට කෑ ගැහුවට පස්සේ ඇය දුක් විඳින කාලය ගත පොතක් කියලා කියන්න පුළුවන්. රෙද්ද තිවොත් රෙදි කෑල්ලේ පාලුව තිවොත් එතරනේ. වීදුරුව තිවොත් එතරනේ. පිඟාන එතරනේ. අරක නැති වෙලා දැන් කෑ ගහන්න පුරුදු වෙලා තිවුණත් කෑ ගහනවා. එතකොට මේ කාලය තුල ඇය සුවපත් වෙලා නැහැ. ඇය නිවිල නැහැ. ඇය සතුටින් නැහැ. ඇය සතුටින් නැහැ. එතකොට මං අහුවා අම්මා හිතන්නේ මොකද්ද අම්මට එයා විදියට තරහ යන කෝප වෙන සතුට නැති වෙන කාරණේ මොකද්ද කියලා ඒ හිතන්නේ. ආවුදේ මම හිතනවා මම තියපු තැනම අනිත් අයත් ඒ බඩු තියන්න ඕනේ. ඒක තමයි හරි සරල ප්‍රශ්නේ. මේ තාක්කල් හිතලා. ඇයි හිතනවලු එයා තියපු තැනම දරුවොත් ඒව එතනම අරගෙන තියන්න ඕනේ. මම ඇහුවා අම්මේ සාමාන්‍ය වීදුරු එහෙම යතුව තරහන ඔය ටිකේ මේ වීදුරුවක ගාන කියේ. මේ වීදුරුවක් කීයක් එනවා? මේ දුසිමාර රුපියල් 1000ක් විතර වෙයි. මේ වීදුරුව බැලුවා රුපියල් 80ක් විතර. 80 100ක් එන්නේ. يعني මේ රුපියල් 100 වීදුරුවට අපේ සතුට නැති කරන්න තියෙනවා. මේ රුපියල් 100 වීදුරුවකට අපේ සතුට පාවා දෙනවා. නේ? මම කිව්වා මේ අද ඉඳලම මෙන්න මෙහෙම හිතන්න පටන් ගන්න. කොහමද? ඒ හිතපු එක අනිත් පැත්ත. දරුවෝ ගත්ත දේ Tamanට ඕන තැනක තියපුවායි මම තියපු තැන මේ තියන්න ඕනේ කියලා අදහසක් නේ. අදහසයි කරන්නේ. දැන් මේ දුක් විඳින මිනිස්සු දුක් විඳින Taman හිතන ක්‍රමය නිසා. මොකද ක්‍රමය නිසාද? මනෝබුබ්බංගමා ධම්මා මනෝසෙට්ටා මනස මුල් කරන් තමයි මේ සියලු ප්‍රශ්න තියෙන්නේ.
එතකොට මේ හිතන ක්‍රමය අනිත් පැත්ත ගැහුවට පස්සේ ජීවිතේ නිකම්ම සතුට ගලන් වෙනවා. මිනිස්සු දුක් විඳින්නේ තමන් වැරදි ක්‍රමයකට හිතන නිසා. නැත්නම් මේ ලොකු දෙයක් නෙවෙයි. හිතක් හදන එක මැරලා ගිහිලා හදන්න තියෙන දෙයක් නෙවෙයි. නිවන් දකින්න තියෙන්නේ මරණයෙන් පස්සේනේ. බුදුහාමුදුරුවෝ කිව්ව මේකයි මම කියා දීපු ධර්මය යමෙක් පිළිපදිනවා නම් ඔහු අවුරුදු 7ක් ඇතුළත ඒ නිර්වාණය සාක්ෂාත් කරනවා. නිර්වාණය කියලා කියන්නේ ඔන්නෝම ටික ටික හදපු හිතේ කවදාවත් නැවත හදන්න ඕන නැති තත්ත්වයටපත් වෙනවා. නිබ්බාණං පරමං සුඛං. නිවන කියන්නේ පරම සතුටක්, පරම ආනන්දයක්, පරම විමුක්තියක්. ඒක අපිට අල්ලන්න බෑ කියලා හිතෙන්නේ අපි මේ ක්‍රමය දන්නේ නැති තාක්කල්. ක්‍රමය හොයාගත්තට පස්සේ නිවන් දකින්න එක මහ දෙයක්. ක්‍රමය දන්නේ නැති තාක්කල් බණ වාසේ වැඩි බණ 1000ක් කිව්වත්, බණ වාසේ මතක බණ ලක්ෂයක් කිව්වත් හිතක් හදන්න බෑ. මේ ලෝකේ ඉන්න බොරු කියන්න ඕනේ නැති මිනිස්සු කීප දෙනෙක්. කවදාවත් තමන්ගේ ලෝයයට බොරු කියන්න එපා. ඇයි? තමන් වෙනුවෙන් නඩුවකට කවුරු හරි ලෝය කෙනෙක් පෙනී ඉන්නවනම් ඔහුට ওই නඩුවේ විස්තර ගැන සංගවන්න එපා කවදාවත්. මොකද උඩේ කතා කරන්න බෑ. තමන් වැරදක් කළා වෙන්න තියෙන පුළුවන්. නමුත් තමන්ගේ ලෝයට කියන මගේ අතින් දැන් මේක වෙලා මං කොහොම හරි බේරගන්නේ. ඒක හංගන්න එපා. ඒ හැංගුවම මොකද වෙන්නේ? ඒ ලෝය තනක හිර වෙනවා. කවදාවත් තමාව බේරගන්න බැරි. ඒක මොකද උඩට ඒක සූදානමක් නැති නිසා. තව ඉන්නවා මේ ලෝකේ තමන්ගේ වෛද්‍යවරයාට කිසිම රෝගයක් හංගන්න එපා. ඇයි? තමන් වැරදි චර්යාවන් වලට පුරුදු වෙලා තියෙනවනම්, වැරදි කායික හැසිරීම් වලට පුරුදු වෙලා තියෙනම් කාට නොකියුවත් වෛද්‍යවරයාට කිව යුතුයි. නැත්නම් උට ඒකට නියම ප්‍රතිකාරයක් ලබා දෙන්න. එයාගේ මේ ජීවිතේ කවදාවත් බොරු කියන්න එපා තමන්ට උගන්වන ගුරුවරයාට. ඇයි? තමන් නොදන්න දේ දන්නවයි කියලා ගුරුවරයාට කියත් පෙන්නන්න යන්න එපා. මොකද ඒතර ගුරුවරයා හිතනවා මෙයා මේ ළමයා දන්නවයි කියලා. ඒ නිසා වැඩි ඒක උගන්වන්න මහන්සි ගන්නෑ. නෑ ඔහු විභාග වලින් අසමත් වෙනක ඒකාන්තෙම සිද්ධ වෙනවා. කාට ඉගෙන ගන්න බැරුව අනිත් ඕන කෙනෙක්ට ඉගෙන ගන්න පුළුවන් කියලා පෙන්නුවා තමන්ගේ ගුරුවරයාට පෙන්වන්න එපා. බැරි නම් බෑ කියලා උට කියන්න ඕන. මොකද උට කියා දෙන්න තවත් ක්‍රම තියෙනවා. ඔන්නෝයි අයට කවදාවත් ජීවිතේ හමු වෙච්ච වෙලාවක බොරු කියන්න එපා. තමන් අනාථ වෙන නිසා උට පාඩුවක් සිද්ධ වෙන්නේ. ඒ වගේම ජීවිතේ කවදාක හරි ආවොත් ඔබ ඉස්සරහට තමන් හිතේ තියෙන ප්‍රශ්න වලට සදාතනික පිළිතුරු දෙන්න හැක් මිනිස්සේ එයාට කවදාවත් ප්‍රශ්න අහන්න එපා. මොකද ඔහු නැවත කවදාවත් මුණ නොගෙහෙන්න පුළුවන්. වෛද්‍යවරු ඕන තරම් කායික වෛද්‍යවරු ඕන තරම් හොයාගන්න පුළුවන්. ලෝයස්ලා ඕන තරම් හොයාගන්න පුළුවන්. ගුරුවරු ඕන තරම් එක විෂයකට හොයාගන්න පුළුවන්. නමුත් හිතක් හදන එක කියා දෙන්න පුළුවන් අය එහෙම හොයාගන්න එක ලේසි දෙයක්. නිවන් දකින්න ක්‍රමය හැමෝටම කියන්න බෑ. ඒක ප්‍රායෝගිකව පුරුදු කරලා පුහුණු කළා ඒ යන පාර සීමා මායිමකව දන්න කෙනෙක්ට විතරයි ඒක කියන්න පුළුවන්. ඒක ඒ නිසා ඒ වගේ කෙනෙක් මුණ ගැහුණොත් ජීවිතේ Tamanට තියෙන ගැටලු වලට හිත හදාගන්න උත්තරය අහගන්න ඕනේ නැවත නැත්තම් කල්ප ගානකට හමුන වෙන්න පුළුවන්. ඒ නිසා තමයි කියන්නේ බුදුවරුන්ගේ පහළවීම දුර්ලභයි. බුද්ධෝත්පාදය දුර්ලභ කාරණයක්. මොකද හිතක් නියම විදියටම හදන්න හදා දෙන්න පුළුවන් කෙනා බුදුවරේ. එයා හැමදාම පහළ වෙන්නේ. ඒ වගේම මේ බුදුන් වහන්සේ කියපු ධර්මය ඒ කෙනාට අදාළ වෙන විදියට දේශනා කරන්න පුළුවන් ශ්‍රාවකයා දුර්ලභයි. ඒගොල්ලෝ නිතරම පහළ වෙන්නේ බුදුන් වහන්සේ කියා දීපු ධර්මය ඒ ධර්මය දැන් එක එක පුද්ගලයන්ට නේ කියලා තියෙන්නේ. ඒ අදාළ කෙනාගේ අදාළ ප්‍රශ්නෙට එක ගොනු කරලා කියන්න පුළුවන් ශ්‍රාවකයා දුර්ලභයි. එයා හැමදාම ලෝකෙ පහළ වෙන්නේ. බුදුහාමුදුරුවෝ කියපේ කටපාඩම් කරගෙන ඕන තරක කියන්න පුළුවන් අය පහළ වෙන්න පුළුවන්. නමුත් අදාළ විදියට අදාළ කෙනාටම කියන්න ඒ වට්ටෝරුව හරියටම හදලා දෙන්න ලේසි එක දෙයක් නෙවෙයි. මේ ලෝකේ හදන්න අමාරුම දේ තමයි හිත. හදන්න අමාරුම දේ තමයි හිත. ලෝකේ යකට මේ ආයුධ හදනවා, ගෙවල් හදනවා, ඊළඟට ගියාට පස්සේ ළමයි හදනවා, ඔය ගොඩාක් දේවල් හදනවා. නමුත් මේ දේවල් අතර හදාගන්න අමාරුම දේ තමයි තම හිත හදාගන්න. ඒක අපි පිළිගන්නවා. ඒ හිත හදාගන්න අමාරු අර මම මුලින් කිව්වා වගේ ඒ හිතේ තියෙන දුර්වලකම් ටික Taman දන්නේ තාක්කල් විතරයි. Taman දන්නව නම් Tamanගේ දුර්වලකම් ඊට පස්සේ ඒකට බෙහෙත් ගන්න හොයාගන්න බෙහෙත් ගන්න වෛද්‍යවරයෙක් හොයාගන්න එක විතරයි තියෙන්නේ. මම කියන්නේ මේ පිළිවෙල තේරෙනවා. මේක හොඳට තේරුම් ගන්න ඕනේ. එතන අම්මා මුලින්ම කිව්වේ මොකද්ද? එයා හිතනවලු මම ගත්ත තැනම එහෙම තියන්න. ඒක
ඒක නේද එයා හිතන එක නොවුනම එයා ගොඩක් දුක් වෙනවා. ඒතකොට දැන් යාට හිතන්න තියෙන්නේ කොහොමද? මම තියපු තැන්වලම මේව තියන්න යන්න හොඳ ඕන නැහැ. දැන් යා තියනවා ඒ තැන නැහැ. එතකොට මොකද වෙන්නේ? නැතුණා වහන පුතේ කොහෙද උඹලා මේක තියුවේ කියලා අහනවා. ඉතින් ඕක අහන්න නැතුව දුක් විඳලා වැඩක් තියනවද? දැන් තියපු තැන නැත්තම් තියෙන භාණ්ඩය හොයා ගන්නවා මිසක් සතුටින්. ඒකට දුක් විඳලා වැඩක් තියනවද? වැඩක් නෑ අපරාධෙනේ. කවුද පීඩාවටපත් වෙන්නේ? තමන්නේ. නේ? බොහොම සතුටේ ආර කොහෙද උඹලා මේක දැම්මේ කියලා අහලා ඒක තියෙන තැනින් හොයාගන්න නැතුව ගිරිය පුප්පල කෑ ගහලා හිත පීඩාවටපත් කරාම කවුද කාටද කාගේ සතුටද නැති වෙන්නේ? තමන්ගේ සතුට නැති වෙන්නේ. ඒක හොඳට අපි තේරුම් ගන්න ඕනේ. බුදුදහම කියලා කියන්නේ අපිට අපේ සතුට උපරිමයට ගන්න පුළුවන් ධර්මයක්. මේ බුදුදහම අනිත්‍ය දුක්ඛ අනාත්මය ත්‍රිලක්ෂණය අපිට උගන්වලා තියෙන්නේ අපේ සතුට නැති කරන්නේ නෙමෙයි. මොකද අපේ ජීවිතයේ සතුට හැමදාමත් එකම විදියට පවත්වන්න පුළුවන් ක්‍රමයක් තමයි බුදුන් වහන්සේ උගන්වලා තියෙන්නේ. දැන් මේ පින්නතුන්ගේ ජීවිතවලට මේ පින්නතුන් තනි තනිව එබී බැලුවොත් මේ පින්නතුන් හිතනවා ඇති කොයිතරම් ওই වගේ දුක් විඳින තැන් තියෙනවද කියලා. එක තරුණයෙක් මට ඇවිල්ලා කිව්වා ආවුදුරනේ මම මගේ ගෑල් ළමයට කෝල් එකක් දෙනවා ඒ ඇය ඉස්සන් නැති වෙනකොට මට ජුවල් යනවා. මේ ප්‍රශ්න වලටත් ඇත්ත. එයා මම කෝල් එක දෙන වෙලාවට උස්සන් නැත්තම් මම ඩවුට්. මම මොකද්ද මේකට කරන්න ඕනේ? මොකද කරන්න තියෙන්නේ? දැන් මොකට හිතාගෙන ඉන්නේ දෙන වෙලාවටම උස්සන්නේ. මම දැකලා තියෙනවා මම හමුදාවේ ඉන්නකොට මේ කරන ගමන් කෝල් ගන්න ඩියුටි එක කරන ගමන් ගන්නකොට උස්සන්න නැත්තම් 3-4 වෙනි පාර අරගෙන ಜಾති අමතල තමයි කතාව පටන් ගන්න. අර විනාඩි 10-15 තුල විඳින දුක කොච්චරද? සරල දෙයක් නේ. මහ දෙයක්. මේ විනාඩි 10 තුල ලේ ටික පුච්චගෙන හිත තරක් කරගෙන හිතේ සතුට නැති කරගෙන. ඒක උඩ මොකක්ද දාන්න තියෙන්නේ? අපි කෝල් කරන වෙලාවට අනිත් අය ගන්න ඕනේ කියලා නීතියක් එහෙම ගන්නෑ. ගත්තොත් එහෙමයි නැතත් කිසි ප්‍රශ්නයක් නැහැ. නේ? ඒ වෙලාවට Tamanට කතා කරන්න තියෙන කාරණේ තමතක. ඕවා මේ පින්නතුන් හිතන්නේ ඔය හිත ඕව ප්‍රශ්න නෙවෙයි කියලා. ඕව තමයි ප්‍රශ්න. ඕව දිගින් දිගට දවස් 30 ජීවිතය ඇදගෙන ගියාම ඒ පෞල් ජීවිතේ කිසිම සැනසීමක් නැති වෙලා යනවා කාලයක්. අර පොඩි දේවල් දැන් පුංචි කටු කෑල්ල පොඩි කියලා ඒක කපලයන් උනට පස්සේ ගලවලා දාන්න නැත්තම් මොකද වෙන්නේ කාලයක් යද්දි? ඒ පුංචි කටු කෑල්ලට පුළුවන් මේ කකුල සදාටම අයින් කරලා දාන්න. කටු කෑල්ල පුංචි. හැබැයි කකුල ඇඟිල්ල ඒක රිදෙනවයි කියලා ගලවා ගන්නේ නැත්තම් ඒක මහා ලෙඩක් කියලා Tamanට තේරෙන්නේ නැත්තම් ඒ තාක්කල් මොකද වෙන්නේ? ඒ කටු කෑල්ල ජීවිතේ දවසක තමන්ගේ කකුල අයින් කරලා දෙනවා. නැත්නම් තමන්ගේ ජීවිතේම නැති කරලා දෙනවා. දැන් අපේ පැත්තේ හිටියේම මාම කෙනෙක් මේ පුංචි කටු කෑල්ලක් කරුණා ඒක ගලව ගන්න හැදුවා බෑ. එහෙමම කකුලේ තියෙන්න ඇරියා. ගල් තෙලෙන් බවට පත් වුණා. ඊට පස්සේ වෛද්‍යවරු කිව්වා කකුල අයින් කරන්න ඕනේ කියලා. මෙතනින් අයින් කරාම ඊට උඩට ගිහලා දැන් මෙතනින්ම අයින් කරලා තියෙනවා. බලන්න පුංචි ඒ ප්‍රතිකාර කරගන්න ඕන වෙලාවේ ප්‍රතිකාරය කරගත්තේ නැතුව අර පොඩි රිදුම නිසා මොකද වුනේ? තමන්ගේ ජීවිතේට කකුලක් අහිමි වෙන එක මහ දෙයක් නෙවෙයි. තමන්ගේ හිතේ යම් පුංචි තරහක්, දේශයක්, දුක ඉතුරු කරගෙන දවසෙන් දවස ගෙනිච්චොත් ජීවිතේ වයසට යනකොට මොකද්ද වෙන්නේ? තමන්ගේ හිතට කිසිම සතුටක් නැති වෙලා යනවා. ඔබලාගේ සමහර දෙමව්පියන් නැති පොතේ කන්න ගෙනින් දුන්නා පොතේ සැලකුවා ජීවිතේ කිසිම සතුටක් නැති ප්‍රශ්නයක් දාගන්න. එහෙම අම්මලා ඉන්නවා. නැති ප්‍රශ්නයක් ගමේ ප්‍රශ්නයක් හරි දාගන්න. ඇයි ඒ? ලෙඩේ උඩුදුවලා. පොඩි කාලේ තාත්තත් එක්ක තරහ අරගෙන හිටියා. ඒක ලෙඩක් කියලා දැනගත්තේ නැහැ. වලි කකා ජීවත් වුණා. දැන් දරුවෝ ලොකුයි. තමාට සාමියා මැරිලා. තාම ප්‍රශ්න ඉවර. අම්මට කොච්චර කන්න ගෙනින් දුන්නත් කොච්චර අවුරුද්දට සාරි ගෙනින් දුන්නත් උන්දව සතුටු කරන්න බෑ. මොනවාරි ප්‍රශ්නයක් දුවෙක්ගේ ප්‍රශ්නයක් හරි දාගන්න. මේ මම කියන්නේ ඇත්ත. මම මේ කියන්නේ මේ පින්නතුගේ ජීවිතේ. බණ කියන්නේ ජීවිතේ කියන එක. එතකොට අර හේතු අර මේ පුංචි අවස්ථාවල විනාඩි 10ක් කෑ ගහන එක ලොකු දෙයක් කියලා අපි කවුරුත් ගණන් ගන්න නැහැ නේ. විනාඩි 10න් එක ඉවරයි. නැසයි ත්‍යාල වෙනවා. නමුත් ඕක මේ හිතේ මුල් ගැස ගත්තට පස්සේ ඕක පුරුද්දකට ගියාට පස්සේ ඕක දරුවෝන්ගේ පිටින් යනවා. ඕක යාළුවෝන්ගේ පිටින් යනවා. ඕක තමන්ගේ ජීවිතේ නැති බංගස්ථාන කරනවා. එතකොට ඒ වගේ තියෙන සුළු ප්‍රශ්නයකට කරන්න තියෙන පිළිතුර සරල දෙයක්. මොකද සරල දෙය? හේතු හොයාගන්න. ඇයි මට තරහා යන්නේ? ඇයි මට දුක ඇති වෙන්නේ? මම හිතාගෙන ඉන්නවා මම කෝල් කරන වෙලාවට
එයයි ගන්න ඕනේ කියලා. අද ඉඳලා මම හිතන්න පුරුදු වෙනවා මම කෝල් කරන වෙලාවට කවුරු ගන්න ඕනේ නැහැ. ගත්තත් කමන්නේ නැතත් කම. ගත්තොත් කතා කරලා නැත්නම් වහලා පැත්තකට ගමෙච්චරයි. කොහෙවත් යන කෝල් එකක් නිසා Taman දුක් විඳින්න ඕනද? මහන්නේ කොහෙවත් යන කෝල් එකක් නිසා Taman දුක් විඳින්න ඕනද? කොහෙවත් යන කෝල් එකක් නිසා Tamanගේ සතුට නැති කර ගන්න ඕන. වැඩක් නැහැ නේ. ඒතර මේ ජීවිතේ මොකද්ද? විඳවන්න විතරයි අපි ඉපදිලා තියෙන්නේ. ජීවිතේ තියෙන්නේ සතුටින් ජීවත් වෙන්න. ඒක විඳවන්නේ Tamanගේ හිතන ක්‍රමයේ තියෙන අවුලක් නිසා. විඳ මුකුත් අවුලන්නේ කාගවත් මේ අවුල තියෙන කාගේද? Tamangemai. ඒක නිසා තමයි බුදුන් වහන්සේ දේශනා කරේ මා දේශනා කරන ධර්මයේ ඕපනායක ධර්මයක් තමත් තුලින් බලන්න ඕන. දැන් මම මේ කියන දේ අරයාට මෙයාට ගලපලා වැඩක් නැහැ. ඔබට මම මේව කියනකොට යාළුවා මෙහෙමයි, අම්මා මෙහෙමයි, අයියා මෙහෙමයි කියන එක වැඩක් නැහැ. ඔබ බලන්න ඕන මට තියෙන ගැටලුව මොකක්ද? මගේ හිත හදාගන්න මොකක්ද කියන්නේ? අනිත් එක හදාගන්න. මොකද අනිත් අයට ගැලපුවා කියලා ඔබේ හිත නිවෙන්නේ නැති නිසා. ඔබේ හිත සුවපත් වෙන්නේ නැති නිසා. ඔබේ හිතට නිදහස ලැබෙන්නේ නැති නිසා. ඔබේ රෝගයට ප්‍රතිකාරය නොවන නිසා. මං කියන්නේ තේරුම් ගන්න. බුදුන් වහන්සේගේ ඉගැන්වීම ප්‍රායෝගිකයි. බුදුන් වහන්සේ ඉගැන්වීම අපේ ජීවිතේ අපි ඉන්න තැනින් කරගන්න තියෙන දෙයක්. කැලවල් වල දුවලා හරේ මේ දුවලා කරන්න තියෙන එක බුදුහාමුදුරු ඉගැන්වුවේ නැහැ. එහෙම ඉගැන්වුවා නම් කෝටි 7ක් හිටපු සවැත්නුවරේ කෝටි 5කට මේ ධර්මය අවබෝධ කරගන්න පුළුවන්කම අපේ ඉතිහාස ලිඛිත ඉතිහාස සටහන් කරලා තියෙනවා. කෝටි 7ක් හිටපු සවැත්නුවර වාසීන්ගෙන් කෝටි 5ක්ම මොකද්ද? මාර්ගඵලලාභීන් කියන හිත හදාගත්ත මිනිස්සුයි කියලා. මාර්ගඵලලාභීන් කියන්නේ හිත හදාගත්ත මිනිස්සු. හිත දමනය කරගත්ත මිනිස්සු. එහෙනම් මේක කරන්න පුළුවන්. මේක බැරි දෙයක් නෙවෙයි. ප්‍රශ්නේ තියෙන්නේ තමන්ගේ අඩුපාඩු ටික තමන් හඳුනා ගන්න නැති තාක්කල් මේ දාපු මේ පිටක් නම් ඕනම අඩුපාඩුවක් ඕනම දුර්වලතාවයක් මිනිස්සේ ගාව තියෙන්න පුළුවන්. ඒක දුර්වලකමක් වශයෙන් තමන් පිළිගන්න සූදානම් නම් තමන් විවෘත වෙන්න සූදානම් නම් ඒට හේතුව තමන් හොයා ගන්න ඕන. ඒක අනිත් පැත්ත කල්පනා කරා වැඩේ ඉවරයි. ටික එකපාරට හොඳ වෙන්නේ ටික හොඳ වෙන්න පටන් ගන්න. හිත ටික සුවපත් වෙන්න පටන් ගන්න. තෝකං කනේ ටික සුවපත් වෙලා යනවා. එතකොට මොකද්ද මේ බුදුහාමුදුරුවෝගේ අමුතුම ක්‍රමය? මොකද්ද බුදුවරු දේශනා කරන මේ හිත හදාන අමුතුම ක්‍රමය? දැන් බුදුහාමුදුරුවෝ බුද්ධත්වයේ සාක්ෂාත් කරන විවිධ ක්‍රම උපයෝගී කරලා බැලුවා. ගෞතම සිද්ධාර්ථ බෝධිසත්වෝ විවිධ ක්‍රම අත්හදා බැලුවා තම බුද්ධත්වයේ සඳහා. මීට අවුරුදු 2600කට කලින්. පළවෙනි ක්‍රමය තමයි හිත හදාගන්න නිවන් දකින්න ලේසිම ක්‍රමය තමයි ආකාසඤ්ඤායතන සමාධියක් වැඩි දියුණු කිරීම. එතෙන්ට ගියා ආලාර කාලාමගේ ඉගෙනගෙන ඇහුවා මෙච්චරද? ඕ මන් දන්නේ මෙච්චරයි. මන් නම් පිළිගන්න බෑ මට ගුරුතුමනි මේකෙන් මගේ හිත හැදුණා කියලා. මගේ හිත තාමත් කම්පන ගති තියෙනවා. ගෞතම සිද්ධාර්ථ බෝධිසත්වය කියනවා මම මේ කරපු ඔබ කියපු දේ ඔක්කොම කරා. ඔබත් දැන් ඒක පිළිගන්නවනේ. හැබැයි තාමත් මගේ හිතේ කම්පන ගතිය නැති වෙලා ඒ ක්‍රමය අතහැරියා. බුද්ධ කරාම ගාවට ගියා. ඊට එහා අරූප සමාපත්තියක් දැඩි දියුණු කරගත්තා. ඒකත් කළා ඉවර වෙලා කිව්වා මේකත් මට නිවනයි කියලා පිළිගන්න බෑ. තාමත් මගේ හිතේ කම්පාවීම් තියෙනවා. මේ කවුද මේ කියන්නේ? ගෞතම සිද්ධාර්ථ බෝධිසත්වය කියන තමන්ගේ හිතේ කම්පාවීම් තියෙනවා. මට ওই ක්‍රමෙ මං හොයන එක හම්බ වෙලා නැහැ. ඊට පස්සේ එකල ඉන්දියාවේ තිබුණ ලොකුම දේ තමයි ශරීරයට අධික ලෙස දුක් දෙන එක. ඒක කරාම හිත කම්පා නොවෙනවනේ. දැන් මේ පින්නතුන් මෙතන මම හිතන්නේ ඉංජිනේරු බලකායින්ද දුක් විඳලා දන්නේ නැහැ. මොකද SF එකේ එතනින් ගියාට පස්සේ කමාන්ඩෝ කියනවා ශරීරයට දෙන්න පුළුවන් දහවද ටික ඔක්කොම දෙනවනේ. ඔක්කොම දෙනවා. එල්ලලා ගහලා කුඩු කරලා සමාහට කැෂුවල්ටි වල දෙපාරට තුන් පාර කරලා තමයි තොප්පිය දාගන්න වෙන්නේ. එතකොට ඒ දෙන්න පුළුවන් ඒ ශරීරයට දුක් දුන්න කියලා හිත ඇදිලා දැන් ඒගොල්ලෝනේ ගහපු ගැහිල්ලට දීපු ට්‍රේනින් එකට එන හිතා කම්පිත වෙනවා. ඒගොල්ලෝට තමයි වැඩියෙන්ම තරහා යන්නේ. පොඩ්ඩ මිස් වෙච්ච ගමන් ඩවුට් යනවා. එතකොට මේ ශරීරයට අධික ලෙස දුක් දුන්න දුක් දීමෙන් හිත හදන්න පුළුවන් කියලා එකල ඉන්දියාවේ තිබුණා. ගෞතම බුද්ධ බෝධිසත්වෝ ඒකත් කළා බැලුවා. අපි අහලා තියෙනවා. කොච්චර දුක් දුන්නද කියනවනම් එක ඇටයක් කාලා දවස් ගාණක් හිටියා කියලා. ඒක පළක්ත පළ භෝජනේ. ළඟට වැටෙන දෙයක් විතරයි ආහාරයට ගන්න. ගොම කෑව කියනවා. අසුචි කෑව කියනවා. ඒක මල වෙච්ච මැරීගේ සර්පයන්ගේ ඒ මස් කෑව කියනවා. ඒ මෙච්චර දුක් දුන්නා. අවසානයේ බඩ ඇල්ලුව පිටාව වෙනවා. පිට ඇල්ලුවම ඇට හොඳට පෙළහුණා.
ඒ තරමට දුක් දීලා හිතේ කම්පන ගතිය නැති උනේ. ගෞතම බෝධිසත්වෝ තනියෙන් කල්පනා කරා අවුරුදු 6ක් මේ ඉන්දියාවේ තියෙන හැම ක්‍රමයක්ම කළා බැලුවා. ඒ හිතේ කම්පා වෙන ගති නැති වෙලා මෙතන මොකක් හරි රහසක් තියෙනවා අපිට නොතේරෙනවා. ඊට පස්සේ කෑවා. හොඳට ඒක හදාගත්තා. හදාගෙන පාඩුවේ නිදහසේ ඉන්නකොට ළඟ හිටව යාළුවෝ ටිකක් ඒගොල්ලෝ මොකද උනේ? මෙයාට නම් හිත හදාගන්න බෑ, මෙයාට නම් බුදු වෙන්න බෑ කියලා දාලා ටිකක්. තනියෙන් නිදහසේ කල්පනා කරලා බැලුවා. ඇයි මෙච්චර දේවල් භාවනා කළා? ඇයි මෙච්චර දුක් දීලා? ඇයි තාමත් මේ හිත කම්පා වෙන්නේ? අන්න ගෞතම සිද්ධාර්ථ බෝධිසත්ව ක්‍රමයක් හොයාගත්තා. කම්පා වෙන්නේ සරල දෙයක්. මෙච්චර කල් අහු වෙලා නැහැ. හිතන ක්‍රමය වෙනස් කරලා නැහැ. මොන භාවනාව කරත් මොකද්ද? හිතන ක්‍රමය වෙනස් කරලා නැහැ. يعني thinking pattern එක ඒ විදිහටම තියෙනවා. භාවනා කරාට වැඩක් නැහැ. සමාධියක් තියෙනවා. නමුත් සමාධියෙන් බැස්සගම අර චින්තනයම වැඩි. බෝධිසත්වෝ ඒ ආසන්න බුදු වෙන්න ආසන්න කාලේ හිතන ක්‍රමය වෙනස් කරමින් හිටියා. අනිත් පැත්ත හිතමින් හිටියා. ඒක ලිඛිත ඉතිහාසයේ සඳහන් වෙන්නේ මෙහෙමයි. උන්වහන්සේ දානේ වළඳපු පාත්‍රයේ නිරංජනාව නදියට දැම්මම ඒක හිමාල කන්ද පැත්තට යනවා. මොකද කියන්නේ? ගඟේ උඩට යනවා කියනවා. අහලා තියෙනවනේ. ඒ කියන්නේ උන්වහන්සේගේ පාත්‍රයේ ගඟට දැම්මම නිරංජනාව පටන් ගන්න හිමාලේ. ගංගා යමුනා අකිරවතී මහා සරබු යමු ඔය සියලු ගංගා හිමාලයෙන් පටන් ගන්නෙ. හිමාලයෙන් පටන් ගන්නේ ගඟේ දිය කවදාවත් නැවත උඩට යන්නේ නෑ. හිමාල කන්ද පැත්තට යන්නේ. පල්ලෙහාට තීන ඔක්කොම ගහගෙන පල්ලෙහාට යනවා. කවුරු හරි වටනොත් උඩට ගිහින් ගිලෙන්නේ නෑ. වාඩද යන්නේ යටට තමයි ගිලලා යන්නේ. හැබැයි උන්වහන්සේගේ පාත්‍රය දැම්මම හිමාල කන්ද පැත්තට යනවා. ඒ මොකක්ද ඒ කියලා තියෙන්නේ? හිතන ක්‍රමය වෙනස් කරා. මොන ක්‍රමය වෙනස් කරයි? පාත්‍රයක් පාවුනා එක කතාවක් නෙවෙයි තියෙන්නේ. උන්වහන්සේ හිතන ක්‍රමය වෙනස් කරා. දැන් මේ ලෝකෙම එකම විදියට හිතමින් ඉන්නේ. එකම පැත්තට හිතන්නේ. නේ? ගැහුවොත් ගහන්න ඕන, බැන්නොත් බනින්න ඕන, දුන්න කෙනාට දෙන්න ඕන, නොදුන් කෙනාට නොදී ඉන්න ඕන. එහෙම තමයි මේ මුළු ලෝකෙම හිතන්නේ. බොරු කියලා රැවට්ටුවොත් ඌත් රැවට්ටන්න ඕන. එහෙමනේ හිතන්නේ. බොරු කියලා රැවට්ටුවොත් අපි රැවට්ටුවොත් ඔබත් රැවට්ටන්න. අපිට උදව් කරොත් අපිත් උදව් කරනවා. අපිට උදව් කරන්නේ නැත්නම් අපි උදව් කරන්නේ ඒක තමයි සාමාන්‍ය මිනිස්සෙගේ හිතන සිතුවිලි ධාරාව. මේ මුළු ලෝකයම ගත්තට පස්සේ ජනතාවක් වශයෙන් 99.9%ක්ම ඔන්න ඔය එකම ක්‍රමයට හිතනවා. ගැහුවොත් ගහන්න ඕන, මැරුවොත් මරන්න ඕන, අතට අත, බෙල්ලට බෙල්ලක්. ඒක තමයි සාමාන්‍ය මිනිස්සුන්ගේ හිතන රටාව. දෙන තමන්ගේ දානෙට එනවනම්, තමන්ගේ මගුලට එනවනම්, තමන්ගේ ලෙඩට බලනවනම් ඌට කොහොම හරි උදව් කරන්න ඕන. ඒ වෙලාවේ උපකාර කරන්නේ නැත්නම් අපිත් උට කරන්නේ නැහැ. කියන්නේ ඕක තමයි සාමාන්‍ය මිනිසුන්ගේ සරලවම කිව්වොත් හිතේ ස්වභාවය. ඒක මොකක්ද අනිත් පැත්තට හිතනවා කියන්නේ? මරන්න එන කෙනාව එයා මැරෙන්න යනකොට බේර ගන්නවා. තමන්ට ගහපු කෙනාව ගුටි කාලේ ඉන්නකොට බෙහෙත් දානවා. තමන්ට උදව් නොකරපු කෙනාට උදව්වක් ඕන වෙලාවට ඒ උදව්ව කරන්න ඕන. තමන්ට බොරු කියලා රවට්ටපු කෙනාට කවදාකාරී අත්තම කියලා දෙන්න ඕන. අක්‍රෝදේන ජිනේ ක්‍රෝධං අසාදුං සාදුනා ජිනේ ජිනේ කදිරියං දානේන සච්චේන අලික වාදෝක තමයි බුද්ධ වචනේ. සරලයි. දැන් මේ හිතන ක්‍රමය 100% මොකක් කරන්න ඕනද? අනිත් පැත්ත හරවන්න. දැන් ඔබ හිතන යම් ක්‍රමයක් තියෙනවනේ. ඒ ක්‍රමය නිසා තමයි ඔබේ සතුට නැති වෙලා තියෙන ජීවිතේ. දැන් ඔබ මෙතන මෙහෙම වාඩි වෙලා හිටියට දවසේ පැය 24 ගත කරන්න එපා. ඊළඟ දවසේ නැවත උදේ නැගිටලා ජීවිතේ ගත කරන්න එපා. ඒ ගත කරන වෙලාවේ කොයිතරම් හිත අසහනයටපත් වෙන වෙලාවල් තියෙනවද කියලා මම දන්නේ. ඒක ඔබ දන්නවා. ඔබේ දරුවෝ ලෙඩ වුණාම, ඔබේ බිරිඳ අකීකර වුණාම, ඊළඟ ඔබ හිතන දේවල් ඒ ආකාරයට සිද්ධ නොවුන, ඔබ ණයක් කියලා ලේ ණය නොලබුණාම, ඔබේ යාළුවෝ ඔබේ රැටුවාම ඔබ කොතරම් අපහසුතාවලටපත් වෙනවද කියලා ඒක මම නෙවෙයි දන්නේ. කවුද? ඒක ඔබ දන්නේ. ඒ වෙලාව ඔබේ සතුට නැති වී යන විදිහ ඔබ දන්නේ. අන්නේ ඒක නම් මොකද්ද දැන් කරන්න තියෙන්නේ? ඔබ හිතන දුක දැනෙනකොට තනියෙන් කල්පනා කරලා බලනවා ඇයි මට මේ වෙලාවේ මේ දුකක් දැනෙන්නේ? Taman තනියෙන් පාඩුවේ හිතලා බලනවා ඇයි මගේ මේ හිත මේ අසරණ වෙලා තියෙන්නේ? ඇයි මගේ හිත මේ අසහනයටපත් වෙලා තියෙන්නේ? ඇයි මගේ හිතේ මේ වෙලාවේ සතුට නැති වෙලා තියෙන්නේ? එහෙම කල්පනා කරලා බලන්න. බලලා ඉවර වෙලා හේතුව හොයන පාඩුවේ ඒ වෙලාවේ කරගන්න බැරි වෙන්න පුළුවන්.
පාඩුවේ හිත හැදුනට පස්සේ හේතු ඇයි අර වෙලාවේ මට දුක ඇති වුනේ? ඇයි ඒ වෙලාවේ මගේ හිතේ සතුට නැති වුනේ? අන්න එතකොට ඔබට පේනවා ඔබ හිතන ක්‍රමේ මොන ක්‍රමේද? හිතන ක්‍රමේ. මම සරල දෙයක් කියන්නේ. ඔබ යනකොට ඔබේ බිරිඳ වෙන කෙනෙක් එක්ක සම්බන්ධයක් පටන් ගන්නවා. එහෙම වෙන්න පුළුවන් නේ. අපි ඒව කතා නොකර හිටිය ඕව වෙනවනේ. ඔක තමයි ඇත්ත. ඔබට ඒක ආරංචි වෙනවා. ආරංචි වෙනකොට ඔබට මරම් මැරෙන විදිහ මම එකපාරක් හිටියා කටුවන ප්‍රදේශේ. මේ කියන්නේ වලස්කුල්ල. ඒ මහත්තයා හමුදා නිලධාරියෙක්. ඊට කොහමද යාළුවෙක් කෝල් එකක් දීලා කිව්වා බිරිඳ වෙන සම්බන්ධයක් පටන් අරන්. දැන් ෆෝන් එකේ කතාව වගේ ඔක හිත හදාගන්න ලේසි දෙයක් නෙවෙයි. හරිද? ආරංචි වුණා වැඩේ හරියටම හොයලා බැලුවා. වෙපන් එකත් අරගෙන පැනලා ආවා. යාළුවා හොඳ යාළුවා මගින් නැග කතා කරලා කෝල් එකක් දීලා ඒ දන්න වෙඩි තියලා මරලා ගෙදෙට්ට ඇවිල්ලා ගෑණිගේ බෙල්ලයි ඒ ලිංග ප්‍රදේශය ඔක්කොම කැපුවා. තාමත් තිරේ. අයියේ ඒ වෙලාවද අර පුංචි දේවල් වලට හිත හදාගන්න නැත්තම් ලොකු දෙයකට කොහොමද හදාගන්න එක එකපාරේ ලේසි දෙයක්. අර වගේ දෙයක් අපි කියවන එකපාරේ ගහින් ගෙඩියෙන්න වගේ හිත හදන්න බෑ. මේ පුංචි දේවල් වල හිත හදලා පුරුද්දක් තියෙනවා නම් එයාට ඒ වෙලාව එක සරණ කරගන්න පුළුවන්. ඒ පුරුද්ද සරණ කරගන්න පුළුවන්. කොහොමද? දැන් මම හමුදා නිලධාරියෙක් කියලා බැඳලා හිටලා මගේ වයිෆ් කොහොම වුණා නම් මම මොකද හිතන්නේ? මම බඳින දවසේ මිතන් තෝණ එකක එක ඵලයක්. එච්චරයි. යන්න එපා කියලා දාගත්තට පස්සේ තමයි අවුලක්. ඔබ ගියාට පස්සේ එනවා නෝනේ ඩිවෝස් එක මෙන්න දුන්නා. ඔක ඔතනින් ඉවරයි. වෙන එකක් බැඳිනවා බැඳ නැත්තම් පාඩු වෙයි කියලා. එතකොට බඳින දවසේම Taman තීරණය කරගන්න ඕන. ඔබට ඔබේ ජීවිතේ නිදහස තියෙන මට ඔබේ ජීවිතේ අයිති නැහැ. ජීවිතේ ඒ වගේ දේවල් සිද්ධ වෙන්න පුළුවන්. උනොත් ඕක මහා කලබල වෙන්න දෙයක්. දැන් මේ ලංකාවේ මෙහෙම කලබල වුණාට ඇත්තටම බටහිර රටවල් වල එහෙම නැහැ. මම මේ රටවල් වල ගිහිල්ලා තියෙනවා. ඒව ලොකු දේවල් මරා ගන්න. මොකද ඒගොල්ලෝ චින්තනය වෙනස් කරලා. ඒක ඇත්තට හිතන්න දෙයක් නෙමෙයි. නැත්තම් තමන්ගේ ජීවිතේත් නැති කරගෙන, දරුවන්ගේ ජීවිතات නැති කරගෙන, අර තමන් හදාඩපු අම්මටත් හැමදාම හිරගෙදෙට්ට එන්න බාර හදාගෙන මුළු ජීවිතේම සතුට මේ පුංචි ප්‍රශ්නයකට කොහෙවත් යන ගෑණියෙක්ට සතුට නැති පාවතිලා. කොහෙවත් යන මිනිහෙක්ට සමහර ගෑණින්න බෙල්ලේ වල දා ගන්නවා. ඒක ආරංචි වුණා. අපරාධේ. කොහෙවත් යන මිනිහෙක්ට තමන්ගේ ජීවිතේ පාවතිලා. මං කියන්නේ තමන්ගේ ජීවිතේ කාටවත් ලියා දෙන්න එපා. කාටවත් මේ රුපියල් 100 විහිදුරු වලට ඊළඟට යාළුවන්ට ඊළඟට බිරිඳට ඥාතියට දරුවන්ට තමන්ගේ ජීවිතේ උගස් තියන්න එපා. ඒක මහා අසරණකමක්. මිනිස්සු මාර අසරණයි මේ තැන්වලදී. ඒ අය අසරණ වෙලා තියෙන්නේ. තමන්ගේ ජීවිතේ ස්වාධීනත්වය නැති කරගෙන. අනිත් අයගේ සිතුම් පැතුම් වල විදියට ඒ ජීවත් වෙන්න යනවා. ඒක කරන්න බෑනේ. මේ ලෝකේ හැම මිනිස්සෙම තනියෙන් උපදින්නේ. තනි ජීවිතයක් තියෙන්නේ. අපිට අනිත් කෙනෙක්ගේ හිතන රටාව වෙනස් කරන එක ලේසි දෙයක් නෙවෙයි. එහෙම දාගෙන ඉන්න එපා ජීවිතේ. එහෙම දාගෙන හිටියොත් මොකද වෙන්නේ? යාගේ හිතන රටාව අවුල් වෙච්ච දවසේ අපි දැනගත්ත ගමන් අපිට අපේ ජීවිතේ නැති වෙනවා. ඇයි? අපේ ජීවිතේ එයාගේ බෙල්ලේ කඹයකින් බැඳලා තිබිච්ච නිසා. මං කියන්නේ අපේ ජීවිතේ අපි අනිත් අයට උදව් කරන්න ඕන. දරුවෝ හදන්න ඕන. හැමෝටම සලකන්න ඕන. හැබැයි අපේ හිතෙන් කිසිම එකක් අල්ලගන්න එපා. මොකද කිව්වේ? කිසිම දෙයක් අල්ලගන්න එපා. මේ වීදුරුවක් Taman තියමුදරේ නැත්තම් රුපියල් 100 නේ. මේ කොහෙවත් රුපියල් 100කට හිත දුක් කරගෙන නැති වැඩ නෑනේ. අහනවා සාමකාමී කොහෙද වීදුරුව තියුවේ? තීර තනින් ගෙනත් දීපන් එච්චරයි. තීර තනගේ ගෙනත් දෙන්න එච්චරයි. දෝග කියන්නේ නැතුව කෑ ගහලා වැඩ නෑ. ඉතින් ඒ වගේ පින්නතුනේ මම මේ කියන විදියට හිතන එක ලේසි දෙයක් නෙවෙයි. හැබැයි මේ විදියට නොහිතන තාක්කල් කිසි මිනිහෙකුට සතුටින් ඉන්න බෑ. මේ විදියට නොහිතන තාක්කල් මොන බණ ඇහුවත් කිසි මිනිහෙකුට සතුටින් ඉන්න බෑ. ඔබ හිතන ක්‍රමය වෙනස් කරන්න සූදානම් නැත්නම් බණ අහන එක නතර කර වැඩක් නෑ. කොච්චර බණ ඇහුවත් Tamanට උදව්වක් ලැබෙන්නේ නෑ. ඔබේ හිතන ක්‍රමය වෙනස් කළ යුතුයි. එහෙම වුණොත් ඔබට සදාතනික සතුටින් ඉන්න පුළුවන්. ඒක තමයි බුදුන් වහන්සේගේ ගැන්වීම. ඒක තමයි ගෞතම බුදුන් වහන්සේ අපිට කිව්වේ. එහෙම හිතමු කාන්තාවක් හිටිය කල ඉන්දියාවේ. එයාගේ මහත්තයා යුද සෙන්පති බන්දුල. එයා එකපාරක් එයාගේ කොච්චර හැකියාවක් තියනවද කියලා කියනවනම් බන්දුල මල්ලිකාට තරුණ කාලේ කසාද බැඳලා පස්සේ දොළ දුකක් වෙනවා රජතුමාගේ නාන පොකුණේ නෙළුම් ගලකන්න. ලිච්ඡවි රාජධානිය.
අද බිහාර ප්‍රාන්තයේ ඉන්දියාවේ. එතකොට බන්දුල සෙනවියාට කිව්වට පස්සේ කියනවා හරි මම ඕක කරන්න කියලා දෙයක්. මෙයා තනියෙන් අස්සයත් අරගෙන ලිච්ඡවි රාජධානියට බහැලා මෙයා කොසල් රටේ ඒ කාලේ රාජධානි බෙදලා තියෙන ලිච්ඡවි කෝසල ජනපද ඒව බෙදලා තිබුණේ. කොසල් රටේ හිටපු බන්දුල ඇමතියා ලිච්ඡවි රාජධානියේ රජවරුන්ගේ පොකුණට ගිහලා නෙළුම් වල ගලවගෙන එනවා. එනකොට දකින්න රාජසේවකයෝ දැක ගමන් ලිච්ඡවි ඇමතිවරු ලිච්ඡවි සමූහ ආණ්ඩු පාලනයක් තිබුණේ. එක රජ කෙනෙක් නෑ. අවනම්බුවක් වුණා කියලා කරත්ත 500ක් යවන. කවුද? බන්දුල සෙනවියාට ලිච්ඡවි රාජධානිය පිටවී යන්න දෙන්න එපා. කරත්ත 500ක් යවන. කොමාරි අල්ලන්න ඕන ලිච්ඡවි රාජධානියට අවනම්බුවක්. ඒ වෙලාවේ ස්පේන් නැති අන්ධ 100 කෙනෙක් කියන යන්න එපා. ගියේ එකටවත් එන්න වෙන්නේ. ওই ගමන අත්තර දාපන් නෙළුම් අලනේ ගලවන් යහන්නේ 500ක් කරත්ත යනවා. එකම පොලිමට 500 එනකොටම අනිත් පැත්ත හරිලා ඊතලේ අරන් තියෙනවා 500 වෙනි එක්කෙනාගේ පිට වෙන්නේ ඊතලේ. ඒ තරම් හැකියාවක් තියලා තියෙනවා. ශක්තිය කොතෙන්ද කියලා හිතා ගන්න බෑනේ. කරත්ත 500ම එකම වංගුවක් දිගහැරලා කෙලින් වෙනකන් ඉඳලා ඉස්සරහින් ඊතලේ තියෙනවා 500 එක්කෙනාගේ පිට වෙන්නේ. 500 මෙතරමයි කරත්ත 500. අදටත් ඒ ඉතිහාසය ඉන්දියාවේ තියෙනවා. ඒ කරත්ත ඒ භස්මාවශේෂ විද්‍යා ඒ කියන්නේ පුරා විද්‍යාඥයෝලා මේ විශ්වවිද්‍යාල ලිච්ඡවි බිහාර ප්‍රාන්තයේ තියෙනවා. එතකොට එච්චර දක්ෂ සෙනවිය. එතකොට මෙයාට දරුවෝ 32ක් හම්බුණා. දරුවෝ 32. 32 දෙදෙනාටම යුද ශක්තිය පුරුදු කරා. කෝසල ජනපදේ. ඊට පස්සේ දවසක් කොසල් රජතුමා දැනගත්තා මේ දරුවෝ 32 හැදුනොත් අපේ රාජ පරම්පරාව යරමුන් කොහම රජ කරනවා. කොසල් රජතුමා මේ බන්දුල සෙනවියාගේ දක්ෂතාවය දන්න නිසා මොකදනේ හැකි ඉක්මනට මරන්න පුළුවන් හැම ප්ලෑන් එකක්ම ගැහුවා. හැමතැනම. හැබැයි එකකටවත් අවුන්නේ නැහැ. දවසක් 32 දෙනාම දරුවෝ 32 දෙනාත් එකටම එක ස්ථානෙදී කොටු කළා. බන්දුල සෙනවියත් එක මැරුවා. එදා දවසේ බන්දුල මල්ලිකාව ගෙදර 250 සංඝයාට දානයක්. බන්දුල මල්ලිකා 250 සංඝයාට දානයක්. පණිවිඩය ආවා. කොලේක ලියලා මහත්තයයි පුතු 32යි එකම තැන මැරිලා. ඒ කාන්තාවට ලිහුණු වශයෙන් 16 වතාවක දරුවෝ හම්බුනේ. ඊළඟට දැන් මේ දානි බෙදෙන වෙලාවට 16ක් කොලේ ගෙනත් දීලා අරලා බැලුවා. දරුවෝ 32යි මහත්තයයි මැරිලා. කොලේ ඉනේ ගහගත්තා. ඔල මේ කතාව අහලා ඇති. දානි බෙදුවා. කොලේ ඉනේ ගහගෙන දානි බෙදුවා. ඊට පස්සේ සේවිකාවගේ අතින් තෙල් කුප්පියක් කඩුවට පස්සේ මොකද කිව්වා ওই තෙල් ටික පිහදාලා දාන්න ඔය ටික කුළුම් කෑල්ලකට නම් බෝතලෙට එකතු කරගන්න. එතකොට කිව්වා බලපන් අපේ මේ මෙච්චර දන් දෙන්න 250කට මේ තෙල් ටිකටත් ලෝබයි නේ කිව්වා. මේ තෙල් ටික පිහිරුණාවත් ඉත හදා ගන්න බෑ කිව්වා බන්දුල මල්ලිකාට. සේවිකාවක් චෝදනා කරා. ඒ වෙලාවේ කොලේ අරන් පෙන්නුවා ওই තෙල් ටිකට මට හිත හදා ගන්න බැරි කමක් නැහැ. බලපන් මගේ දරුවෝ 32යි මහත්තයා එකම තැන මල්ල මම තාමත් දාන්න බෙදනවා පියවිසී. ඒ තමයි මගේ ශක්තිය. දර බලන්න මේ බුදුහාමුදුරු උගන්වලා තියෙන ධර්ම අමුතු එකක් නෙවෙයිද? දරුවොත් එක්කම ජීවත් වෙනවා මහත්යත් එක්ක ජීවත් වෙනවා. ඇතුලෙන් තමන්ගේ ජීවිතේ කිසියෙට පාව දීලා සේලෝ යතෝ ඒක ගනෝ වාතේන සමීරති. මේ ගල් පර්වත හුලං වලට හොලවන්න බෑ. ගල් පර්වත හුලං වලට හොලවන්න බෑ. හැබැයි මේ ගස් කොළන් පඬරල් ඕන හුලඟකට හොලවන්න පුළුවන්. හුලං හමන්නේ මොන පැත්තටද මේ පැත්තට ගහයියා. අනිත් පැත්තේ නෝ අනිත් පැත්තට ගහනවා. ඒවට ස්ථිරව පිටා ඉන්න බෑ. ඒ වගේ තමයි මේ පින්නතුන්ගේ ජීවිතය. පුංචි ප්‍රශ්න වලට ජීවිතේ මොකද වෙන්නේ? හිත කම්පා වෙනවා. කොච්චර හමුදා වැඩ කරත් කොච්චර හොඳ රස්සාවක් කරත් මේ පුංචි ප්‍රශ්නයකට මොකද වෙන්නේ? කම්පා වෙනවා. දැන් ඔබට ඉහළ නිලධාරියෙක් නම් නිලධාරියෙක් නම් පහළ නිලධාරි කෙනෙක් ගරු කරන්නේ නැති එකත් ඇති එදා දවසේ අවුල් ගන්න. පුංචි දෙයක් නේ. පුංචි දෙයට තමන්ගේ හිත පාවදීලා නේ. පුංචි දෙයක්. නමුත් ඒක ඇති ඒ මනුස්සයාගේ සතුට නැති වෙන්නේ. ඒ කියන්නේ ඒකට එයාගේ සතුට නැති වෙනවා නම් දරුවෙක් මල්ලෙක් නැති වෙච්ච දවසට උන්ද මොන නිලේ හිටියත් උන්ට ඉවසන් ඉන්න බෑ. ඒක තමයි ඇත්ත.
අපි ජීවිතේ ලොකු අර බන්දුල මල්ලිකා වගේ ලොකු තරට එකපාර යන්නේ නැහැ. පුංචි පුංචි ප්‍රශ්න වලට හිත හදනවා. මොනවටද හදන්නේ? පොඩි පොඩි ප්‍රශ්න. අර මේ කෝල් එකක් ගන්නවා වගේ. ඒ වගේම තියපු දේ තියන තැන නැති කරනවා වගේ. ඒ වගේම පොඩි පොඩි දුක් විඳින හිත දුක් විඳින තැන ටික ඉස්සෙල්ලා හදා ගන්නවා. ඒකට කාලයක් ගියාම ඊට පස්සේ ඊට වඩා පොඩ ඒවා අල්ල ගන්නවා. දැන් දරුවන්ට බැඳීම වැඩි. ඒවා නිසා දුක් විඳින. ඒ වගේ චුට්ට චුට්ට අල්ලගෙන හදනකොට අවුරුදු 7ක් 8ක් යනකොට හිත අර බන්දුල මල්ලිකාගේ තත්ත්වයට ඇවිල්ලා. මම කියන්නේ මේ බණ අහලා හෙට වෙනකොට හිත හැදෙනවයි කියලා. දක්ෂ වෙන්න ඕන, සිහිය තියෙන්න ඕන, මේ කියපු කාරණා මතක තියෙන්න ඕන. එයා ටික ටික දුක අඩු කර ගන්නවා ජීවිතේ. අවුරුදු 7ක් 8ක් 9ක් 10ක් යනකොට බන්දුල මල්ලිකා කරපු දේ අපිට කර ගන්න පුළුවන්. ඒක බැරි දෙයක් නෙමෙයි. දැන් ඔබ කියාවි ආමුදුරණ හොව කියාවි. ආමුදුරණ මම මේක කළා තමයි කියන්නේ. මගේ ජීවිතේ හවොත් මම දෙපාරක් සිරගත කරලා තියෙනවා. දෙපාරක් මේ රජේ සිරගත කරලා තියෙනවා. ඒ කිසි තරකදී මම කාටවත් අඬා වෙලා පිළා නැහැ මම එළියට දාන්න කියලා. මුළු ජීවිත කාලෙම ඉරේ ඉන්න පුළුවන්. සතුටින් දුකින් ඉන්නේ. එතකොට මම හදපු විහාරස්ථාන ලංකාවේ 6ක් තියෙනවා. අලුතෙන්ම ඒ ගම් වලට ගිහලා. ඒ පහම නායක හාමුදුරුවෝ ඉල්ලගෙන තියෙනවා. ඒ ඉල්ලන දවසේ පොලිසිය ඉස්සරහා උසාවි ඉස්සරහා ලියලා දීලා අවිල තියෙන තැන් පහක් දැන් තමයි 6 වෙනි තැනේ ඉන්නේ. කිසිම දෙයකට කවදාවත් කම්පා වෙලා නැහැ. ඒ හැමතැනක්ම කෝටි 3කට වඩා මුදල් වියදම් කරලා හදපුවා. දැන් මේ මහත්තයා දන්න. දැන් ගාල්ලේ තනත් කෝටි 5කට විතර ආසන්න මුදලක් වියදම් කරලා හදලා තියෙනවා. නමුත් අපි ඒවා හදනවා සමාජයත් එක්ක මිනිස්සු එක්ක ජීවත් වෙනවා හිතලා හදන ක්‍රමේ හොයාගෙන තියෙනවා. ඒවත් එක්ක ජීවත් වුණාට අපේ හිත භෞතික දේවල් වලට පාව දෙන්නේ නැහැ. අපේ හිතේ ශක්තිය තවත් මිනිසෙක් මත රඳා පවතින ඉඩ තියන්නේ නැහැ. අපි මිනිස්සුත් එක්ක ආදරෙන් කතා කරනවා. අපි මිනිස්සුත් එක්ක යාළුකම් පවත්නවා. හැබැයි අපේ හිත ඒ යාළුකමට පාව දෙන්න ඉඩ දෙන්නේ නැහැ. එයයි වෙනස් වෙලා ගිය දවසට අපි විඳවන්නේ. දැන් ඔබේ හොඳම යාළුවා වෙනස් වී යන දවසට ඔබට දරා ගන්න බෑ. අපිට එහෙම එකක් වෙන්නේ. අපි කවදාවත් හිත ඇතුළට දාගෙන නැහැ. කවදාවත් වෙන් වෙන්න එපා කියලා. කොහොමද හිතන්නේ? වෙන් වෙනවා තමයි. ඕන වෙලාවක වෙන් වෙලා ඵලයක්. ඒක ප්‍රශ්නයක් නෙවෙයි. ඉන්නකම් ඉමු යන දවසට ඵලයක්. හොඳට කෑව, හොඳට බිව, හොඳ සතුටින් හිටියා. යන දවසට ඒ සතුටින්ම ඉන්නවා. ඉන්න දවසේ වගේම. එහෙම හදා ගන්න පුළුවන්. හැබැයි එකපාර බෑ. ටික ටික. කොහොමද හදාගන්නේ? ටික ටික හදාගන්න. අවසානයේ ජීවිතේ දවසක් එනවා තමන්ට මරණ බයවත් දැනෙන්නේ නැහැ. තමන්ගේ ජීවිතයත් ඒ තරම ජීවිතෙනුත් තමන් අයින් වෙලා. ඒක ටිකක් අමාරුයි. හැබැයි මෙහෙම හදාගන්න කෙනෙක් කවදා හරි එකක් කරගන්නවා. ඒකට තමයි අරහත්ත්වය කියලා කියන්නේ. ඒකට කියන්නේ මොකද්ද? අරහත්ත්වය. පුංචි තැන් වලින් හිත හදාන්න පටන් ගන්න. එක දේශනාවකින් ඔබේ අඩුපාඩු ටික ලියලවත් තිබුණා නම් මට ඒවට හදන විදිය කියන්න පුළුවන්. නමුත් මම සමස්තයක් වශයෙන් අරගෙන කිව්වේ මේ අනිත් අය උපමාවට අරගෙන එක දේශනාවකින් හිත හදන ක්‍රමය අල්ලගන්න බැරි වෙන්න පුළුවන්. නමුත් සංසාරේ පාරමී ධර්ම පිරලා තියෙනවනම් ඒ අත්තන්ට මේ ටිකත් ඇති. අයි ජීවිත කවදාවත් හම්බ වෙන්න ඕනේ. එයා මේකෙන් අල්ල ගන්නවා එයාගේ දුර්වලකම් ටික. මහානෝ මේ පින්නතුන්ගේ ප්‍රශ්නය. මොකක්ද තමන්ගේ දුර්වලකම් ටික අල්ලගන්න වේදනලා. දැන් දොස්තර කෙනෙක් ගාවට අපි ලෙඩ තියාගෙන ගියේකෝ මෙයාට එකපාර පේන්නේ නෑ මොකක් තියලා තීරණය කරන්නේ එයා ලෙඩ වෙලාද කියලා නලාව තියලා. දැන් නලාවට එයා උස්ම ගන්න විදියට එයාගේ සෙම තියෙන විදියට වෛද්‍යතුමා හරි තීරණය කරනවා මෙයාට මේ ලෙඩ තියෙනවා. ඒකට අහු වෙන්නේ නැත්තම් ස්කෑන් කරනෝනේ එක්ස්රේ එකක් ගන්නවා. නැත්නම් ස්කෑන් මැෂින් එකකට යවලා ලෙඩ ටික හොයා ගන්න. මම අහන්නේ ඔබේ ජීවිතේ හිතේ තියෙන ලෙඩේ හොයා ගන්න තියෙන වේදනාව මොකද්ද? ස්කෑන් යන්ත්‍රය මොකද්ද? මොකද්ද? ඔබතුමී හිතන්නේ මොකද්ද? මොකද්ද? තමන්ගේ හිතේ තියෙන ලෙඩ ටික හොයාගන්න පුළුවන් ස්කෑන් යන්ත්‍රය මොකක්ද? වේදනාව මොකක්ද? එකක් 100 තමයි. ඒකට තව එකක් එකතු වෙන්න ඕනේ. මොකද්ද හිතන්නේ? නෑ. මොකද්ද? මාද ඔබට උගන්වලා යනවා. ඔබේ දුර්වලතාවයන් ටික හොයාගන්න නලාව. දැන් මම කිව්වට හරියන්නේ නැහැ දුර්වලකම් ටික දැනගන්නේ කියලා ඒක හොයාගන්න විදියක් කියලා යන්නේ. මාද කියාගෙන යන ඔබට ඔබගේ දුර්වලකම් ටික හොයාගන්න පුළුවන් විදිය. මොකද්ද?
ඔබට දුක දැනෙන්නේ මොන වෙලාවද? ඒක තමයි ඔබේ දුර්වලකම. එතන තියෙන මොකද්ද ඔබේ දුර්වලකම? ඔබ දුක් විඳින යම් අවස්ථාවක් තියෙනවා නම් ඒකෙන් කියන්නේ ඔබට දුර්වලකමක් තියෙයි කියලා. මොකද්ද? ඔබ දුක් විඳිනවා නම් යම් කාරණයකට ඒක තමයි ඔබේ දුර්වලකම. දැන් මං කියන තේරුණාද? දැන් කියමු දරුවෙක් වෙලාවට ගෙදර ආවේ නැහැ කියලා දුක් විඳිනවා නම් ඒක දුර්වලකම. ඒක දුර්වලකම. දරුවෙක් වෙලාවට ගෙදර ආවේ නැත්තම් හොයා බැලුවට කමක් නැහැ දුක් විඳින්න ඕනේ. මං කියන්නේ හොයා බලන්න එපා වරද්ද ගන්න එපා. මං කියන්නේ හොයා බලන්න එපා කියලා නෙමෙයි. හැබැයි ආවේ නැහැ කියලා දුක් විඳින්න ඕනේ. දුක් විඳිනවා නම් එතන මොකක් හරි දුර්වලකමක් තියෙන ඩවුට් එකක් තියෙනවා. එතකොට ඒ වගේ ජීවිතේ ලොකු ඒවාට අපි යන්නේ පොඩි ඒවාන් කියමු. ඒ වගේ ඔබට ජීවිතේ දුක දැනෙන දේ ඔබට කවුරුහරි ගරු කරන්නේ නැත්තම් දුක දැනෙනවා. ඒක ඔබේ දුර්වලකම. ඒ කියන්නේ ඔබේ ලොකුකම තියෙනවා. මොකද්ද තියෙන්නේ? ලොකුකම තියෙනවා. ඔබ මොහේට හරි යනකොට පිළිගන්නේ නැහැ. එතකොට ඔබට දුක දැනෙනවා. ඒක ඔබේ දුර්වලකම. ඒක ඔබේ දුර්වලකම. ඒවා මාක් කරගන්න ඕන. ඒ ටික මාක් කරගන්න તો හිත හදන්න බෑ. දුර්වලකම් ටික දන්නේ නැතුව ඔබ මොකද කරන්නේ? හදන්නේ කොහොමද? එතනද මම මේ පින්නොට ඉගන්නවා තමන්ගේ දුර්වලකම් හොයාගන්න මිම්මා. මොකද්ද? තමන් ජීවිතේ දුක් විඳින අවස්ථාව මොකද්ද? ඒ දුක් විඳින ඔබේ දුර්වලකමක් තියෙන නිසා. ඒතකොට දුක් විඳිනකොට කලබල වෙන්න එපා. මාක් කරගන්න දුක් විඳින්නේ නැහැ. මම සරල උදාහරණයක් කිව්වේ අර අම්මලාගේ මහත්ය වෙලාවට ගෙදර එන්නේ නැහැ කියලා දුක් දැනෙනවා. ඒතකොට දුර්වලකමන්නේ. ඊට බලන හේතුව. ඇයි මම මේ දුක් විඳින්නේ? මේ කාරණේ බොහෝ කාලයක් තිස්සේ මම දුක් විඳින්නේ නැහැ. ඒ බලනකොට තේරෙනවා තමන් හිතන විදිය අවුලක් තියෙනවා. මොකද විදිය අවුලක් තියෙනවද? තමන් හිතන් ඉන්නවා මේක මෙහෙම වෙන්න ඕනේ කියලා. ඒක එහෙම වෙන්න ඕනේ නැහැ කියලා දාගත්තට පස්සේ ටික ටික ඒ දුක නිමිලා යනවා. දැන් තමන් බොහෝ කාලයක් හිතපු නිසා එක දවසෙන් හැදෙන්නේ නැහැ. ලෙඩේ හොයාගත්තට පස්සේ ටික දවසකින් සුවපත් කරගන්න පුළුවන්. ඒකෙන් හිත හදාගත්තා. ඒ වගේ ජීවිතයේ දුක දැනෙන ප්‍රශ්න එනකොට 100න් ඉඳගෙන ඒ ටික අල්ලගෙන ටික මේ හිත හදනවා. හදුවට පස්සේ දවසක් එනවා සේලෝ යතෝ ඒක ගනෝ ඔබේ හිත කිසිම දෙයකට මේ ලෝකේ කම්පා කරන්න බෑ. ඒ දවසක් එනවා. කිසිම දෙයකට කම්පා කරන්න බෑ. එදා දවසේ ඔබ බුද්ධ ශාසනය සම්පූර්ණ කළා. මොකක් සම්පූර්ණ කළාද? බුදුහාමුදුරුවෝ කියපු දේ කරගෙන දැන් ඔබේ හිත මේ ලෝකේ භෞතික දේවල් වලටවත් මේ ලෝකේ මානසික දේවල් වලටවත් කම්පණය කරන්න බෑ. අවුරුදු 10ක් 15ක් එතකොට මේකට දැන් මොකද්ද කරන්න තියෙන්නේ? ඔබ ජීවත් වෙන විදියටම ජීවත් වෙන්න. ජීවත් වෙන ක්‍රමය වෙනස් කරන්න එපා. ඒ ජීවත් වෙන ක්‍රමයේදී Taman දුක් විඳින තැන් ටික හොයාගන්න. හොයාගෙන ඒ දුක ඇති වෙන්න හිතන විදිය අල්ලගන්න. හිතන විදිය අල්ලලා ඒක අනිත් පැත්ත ගන්න. අනිත් පැත්ත ගැවුවම ප්‍රශ්නේ ඉවරයි. හරි සරලයි. දැන් මම මේ කියන කාරණේ තේරෙන්නේ නැද්ද? තේරෙනවනේ. Tamanගේ හිත හදාගන්න විදිය මේ කියලා තියෙනවා. ඔන්න ඔය විදියට හිතන ක්‍රමෙන්ද බුදුහාමුදුරුවෝ කිව්වා පටිසෝතගාමී චින්තනයකට යනවා. මොන චින්තනයකට යනවද? පටිසෝතගාමී චින්තනයකට යනවා. සාමාන්‍ය Taman දැන් මේ හිතාගෙන යන පුරුදු රටාව. ඒ කියන්නේ පුරුදු වලල්ල. ඒකට කියනවා අනුසෝතගාමී චින්තනයක් කියලා. ඒ කියන්නේ සාමාන්‍ය හිතන විදිය. පුංචි කාලේ ඉඳලා දෙමාපියෝ ගුරුවරු හිතන්න පුරුදු කරපු විදිය. දැන් අපේ තාත්තා මට අවුරුදු 1කමාරේදී වෙඩි 21ක් තියලා මැරුණා. මම ජීවිතේ හිතාගෙන හිටියේ කවදාකමාරි මම 16 දෙනෙක් එකතු වෙලා මැරුවේ 16 දෙනාම අපේ නෑදෑයොත් කිව්වේ වේ තාත්තගේ පැත්තේ තාත්තගේ සහෝදරයෝ කිව්වේ මම කවදාකාරි ගේමක් දෙන්න ඕන. අපේ තාත්තගේ මල්ලි කෙනෙක් හිටියා. තාත්තා මරපුවාම 4 දෙනෙක් මරලා බන්ධනාගාර ගත වෙලා අවුරුදු 10ක් 15කට මේ ළඟදී තමයි එළියට දැම්මේ. දැන් එළියට ආවිලා කියන්නේ තව 12ක් විතර ඉන්නවා පුතේ මට දැන් අමාරුයි ඔබ ඉතුරු ටික කරපන්. මම මේ පැවිදි වෙන කලින් මම පැවිදි අවුරුදු 20 දී. ඒක මටත් අර පෙන්නපු අය දකින්නට ඇඟ ඇතුළ ගිනි ගන්නවා. ඒ ගින්නේ මම ජීවිතේ මට අවුරුදු 9 10 ඉඳලා අවුරුදු 10ක් විතර දුක් විඳා. මම දවසක් කල්පනා කරලා බලුවා මේ ධර්මය මම තේරුම් ගත්තට පස්සේ ඇයි මේ තාත්තා මරපු අය නිසා මම දුක් විඳින්නේ? මම හිතාගෙන ඉන්නවා. එහෙම අපේ තාත්තා මැරෙන්න ඕන නෑ කියලා. ඉතින් මම හිතුවා මේ ලෝකේ ඕන මිනිස්සු මැරලා යන විවිධ ක්‍රම තියෙනවා. මේ ලෝකේ මිනිස්සු මැරෙන විවිධ ක්‍රම තියෙනවා. වෙඩි තියලා මැරෙන්න පුළුවන්, ඇක්සිඩන්ට් වෙලා මැරෙන්න පුළුවන්, ගහලා මැරෙන්න පුළුවන්, ගහලා ගුටි කාලා මැරෙන්න පුළුවන්. ජීවිතයක් තීදීම මැරෙන්න එපා කියලා හිතන් ඉන්න එක තමයි මෝඩකම. එහෙනම් ඕන වෙලාවක මැරුණට කිසි ප්‍රශ්නයක් නැහැ කියලා හිතුවම තරහ ඉවරයි. හැබැයි අර හිතන ක්‍රමය වෙනස් නොකර මොන මෛත්‍රී භාවනාව කරත් තරහ නැති කරන්නේ නැහැ. මෛත්‍රී භාවනාව පස්සේ නැවත තරහ එනවා.
හැබැයි මේ ප්‍රශ්නේ Taman ඒ හිත හිර වෙලා තියෙන ක්‍රමය අල්ලලා ඒක අනිත් පැත්ත හිතුවම ප්‍රශ්නේ වෙන. දැන් අද අපේ තාත්තා මරපු ඇත්ත අපේ ආරාමයට එනවා දාන ගෙනල්ලා දෙනවා. ඉතින් වාක් වැඳලා යනවා මට මගේ හිතේ කිසිම කම්පාවක් ඇති වෙන්නේ නැහැ. තාමත් අපේ අම්මා අපේ ගමේමයි මම ඉන්නේ. එනකොට කෑ ගහගෙන මම කියන අම්මට බැනලා එලවනවා යන්න. එතකොට පින්නතුනේ එතකොට ඔබට හිතන්න පුළුවන් මේ හිත හදන්න බෑ කියලා. එහෙම හිත හදන්න පුළුවන්. බැරි දෙයක් මේ හැබැයි ඒක ටික කරන්න ඕන. ඔබ මම අද මේ කියන දේ අහලා. ඔබ ඒක ටික කරන්න පුරුදුනොත් දවස් කවුරුත් 10කින් හමු වුණොත් ඔබට තේරෙයි ඔබේ හිත මේක හදලා හැමදාම සතුටින් ඉන්න පුළුවන් කියලා. අපි මේ හිතේට වැරදි ක්‍රම දාගෙන ඒකෙන් දුක් විඳින අනිත් අය නෙමෙයි කවුද? අපි. සතුට නැති වෙලා තියෙන්නේ අපේ. නිදහස නැති වෙලා තියෙන්නේ අපේ. ඒයි අපි වැරදි විදියට මේ හිතන්න පුරුදු කරපු නිසා. දෙමාපියෝ ගුරුවරු සමාජය එකතු වෙලා එකම විදියට හිතන්න පුරුදු කරා. ඒකේ තියෙන ප්‍රශ්නේ කියන්නේ මොකක්ද? අපේ ජීවිතේ සතුට නැති වෙලා. අපේ ජීවිතේ නිදහස නැති වෙලා. දැන් ඔබ දන්නවා මේ ලෝකේ වැඩිම සතුටින් ඉන්නේ වයසක ඇත්තොද පුංචි ළමයිද? මේ ලෝක ජීවිතේ වැඩිම සතුටින් ඉන්නේ වයසක ඇත්තොද පුංචි ළමයිද? ඇයි ඒ? පුංචි ළමයිට එහෙම වෙන්න ඕන මෙහෙම වෙන්න ඕන කියලා එකක් දාගෙන ඇයි වයසක ඇත්තොට සතුට නැත්තේ? ජාතිවාදය දාලා, ආගම්වාදය දාලා, වර්ගවාදය දාලා ඊට පස්සේ ඒ කුලය දාගෙන, පෞල් පසුබිම් දාගෙන, ඥාති පරම්පරා දාගෙන දැන් අර ඔක්කොම ඕව යනකොට එයා විතරයි. පුංචි ළමෙක්ට එහෙම දාලා මගේ පුංචි ළමෙක් වගේ ඉන්නකො මුළු ජීවිතේම සතුටින් ඉන්නේ. එක එකව දාගන්න එපා මේ හිත අස්සට. අපි උපදිනකොට කිසිම දෙයක් අපි දන්නේ නැහැ. අපි උපදිනකොට අපිට කිසිම જાතියක් තිබුණේ නැහැ. අපි උපදිනකොට අපිට කිසිම රටක් තිබුණෙත් නැහැ. ඊට පස්සේ අපිට මේ ඉගැන්නුවා සමාජයේ මේව දාගනින් කියලා. දාගෙන විඳවන්න එපා. බුදුහාමුදුරුවෝ ඉපදුනේ ලංකාවේ නෙමෙයි ඉන්දියාවේ ಭಾರತයේ අද නේපාලේ. උන්වහන්සේ ඉගැන්නුවේ විශ්ව සාධාරණ ධර්මයක්. ඒක මේ සිංහලයටද දෙමළට ඉංග්‍රීසියට අයිති ගන්න නෙවෙයි. ඒක it is universal truth. ප්‍රඥාවන්ත මිනිස්සුන්ට හිත නිදහස් කරගන්න ධර්මයක් උන්වහන්සේ ඉගැන්නුවේ. ඒ ධර්මය තමයි මම ඔයගොල්ලන්ට තේරෙන භාෂාවෙන් කිව්වේ. ඒකට සීමා වලට යන්නේ නැතුව, කොටු වෙන්නේ නැතුව තමන්ගේ හිත හදාගෙන ජීවිතයේ සතුටෙන් පුරවගෙන ඒ අමාමහා නිර්වාණයෙන් සදාතනිකව සැනසීලා මේ සංසාර ගමනට තිත තියාගන්න ඔබ සියලු දෙනාටම ශක්තිය, ධෛර්ය, වාසනාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අවීචයේ පටා කරිටා භවාග්‍රය දක්වා මේ පින් අනුමෝදන් වීමට කැමති සියලු සත්වෝ මේ පින් අනුමෝදන් වේවා කියලා සාදුකාරයක් පවත්වනවා. ඒ වගේම පින්නතුනි මේ සියලුම කුසල් බලයෙන් මට ආරාධනා කර මේ මහත්මයාට ඒ වගේ මේ සම්බන්ධ කරලා දීපු ඒ ඔබලාගේ ජීවිත වටිනා ජීවිත බොහෝ දුක් විඳලා බොහෝ කැපකිරීම කරපු ජීවිත. හැබැයි ඔබට මේ ධර්මයෙන් ඔබ හිත හදාගත්තේ නැත්නම් ඔබේ සරණට කවුරුත් නැහැ, රජයක් නැහැ. එතනින් ගියාට පස්සේ හාමුදුරුවොත් නැහැ, බොරුවට ජාතිවාද දාගෙන ඉන්න. ඒ කවුරුත් නැහැ. ඔබට අවසාන ඉතුරු වෙන ඔබ විතරයි. ඒ නිසා ඔබ ඔබේ රැකියාව මරණකම් කරගෙන යන්න විශ්‍රාම යනකම්. හැබැයි යාසේ ඔබ හිත හදාගන්න. ඔබ එහෙම හදාගන්න නැතුව අනිත් අය අපිව බේරගයි කියලා හිටියොත් කවදාවත් කවුරුත් එන්නේ නැහැ. ඒක තමයි බුදුහාමුදුරුවෝ කිව්වේ. තමාට තමා විතරයි. තමන්ට ඉන්නේ තමන් විතර පිරුණම් පාන වෙලාවෙත් කිව්වේ ඕක. නොඅඤ්ඤ සරණ වෙන කෙනෙක් සරණ යන්නේ තමන්ගේ ජීවිතයේ සරල වෙන කෙනෙක්ට දෙන්න එපා. තමන්ම තමන්ට පිට හදාගන්න. බුදුවරේ පිරුණම් පාන ගමනෝ කියනොත් උඹට වෙන එකක් නැහැ කියලා. බුදුහාමුදුරුවෝ පිරුණම් පාන වලත් එහෙම කිව්වනම් අපිට කවුරුත් ඉඳීද ජීවිතේ? නැහැ. ඒක බුදුහාමුදුරුවෝගේ වචන වලින් පිට වෙන මේ ලෝක සත්‍යය. ඒ නිසා බුදුහාමුදුරුවෝ කිව්වා උඹගේ ජීවිතේ නිදහස වෙන එකට බාර දෙන්න එපා. නොඅඤ්ඤ සරණ වෙන එකේ සරණ යන්න එපා. උඹගේ හිත හදාගනි. වෙන පිටක් නැහැ. මම මට පිට හදාගත්තා. මම මගේ හිත මම හදාගත්තා. මම දැන් බුදු වෙලා පිරුණම් පාන මගේ දුක ඉවරයි. උඹලත් එහෙම හදාගනින් කියලා බුදුහාමුදුරුවෝ අවසාන වශයෙන් අවවාද කරා. 8 වෙනි ඉංජිනේරු සේවා රෙජිමේන්තුවේ සේවය කර මියගොස් සිටින නිලධාරීන්ටත් සෙසු නිලයන්ටත් මෙම ඒකකයේ යටතේ දැන රාජකාරී කරන ලබන අයවලුන්ගේ මියගේ දෙමාපියන්ට හා ඥාතීන්ට අද දින මේ පුණ්‍ය කර්මයට සහභාගී වූ ද නොඑක අයුරින් සහයෝගය දක්වාට මේ ගෞතම බුදු සාසනය තුළ උතුම් නිර්වාණය පිණිස මේ පින් හේතු වේවා උපනිෂ්ඨ වේවා කියලා ලියලා දෙනවා. ලියලා වැඩක් නැහැ මැනිකේ. මොකද්ද? මේක කරගෙන තමයි හිත හදාගන්න ඕනේ. නැත්තම් නිවන ලිව්වට වැඩක් නැහැ පොත්වල. හරිද?
එතකොට මේ අද දින මේ පිළිතුරු මුලින්ම සටහන් කරා මේවයි රාජකාරී එදිලා මිය පරලෝ ගියාට පින් අනුමෝදන් කරන්නේ මහත්මීන්ට. ඉතින් පළමුවෙන්ම මේ හිත ශක්තිමත් කරගන්න, හිත හදාගන්නේ ධර්මයේ හාල හිතේ යම් කුසලයක් ඇති වුණා නම්, හිතට යම් බලයක් ඇති වුණා නම් ඒ පුණ්‍ය ධර්මයන් ඔබගේ හිතවත් ඔබට හිතවත්ව ඉඳලා ඔබගේ රෙජිමේන්තුවට අනියුක්තව යුද හමුදා වේවා, නායක හමුදා වේවා, ඊළඟ ගුවන් හමුදා වේවා, කවුරු හරි මිය පරලෝ ගිහිලා නම් ඒ සියලු ඇත්තන්ට මේ පින් අනුමෝදන් වෙලා ඔවුන්ගේ ජීවිත දුගතිගාම සිටිනවා, සුගති සැප ලැබේවා, සුගතියක ඉන්නවන අමා මහ නිවනින් සැනසේවා කියලා සාදුකාරයක් පවත්වනවා.